Avsaray Swami Hiruan Saranai Adas Supurudu Paridi Sasarin Nivinata Matrukavi Atate Ekasya Visivana Dharma Deshanava Aramba Kirimata Yapadan Sudanam Sitini Me Dharma Deshana Malava Mehevanu Labanne Vichitra Dharma Katika Kahapola Sri Saddhamma Mahavihare Maradan Kalla Karunagala Mihintale Chitta Vivekarame Ube Mahaviharadipati Kammattana Acharya Atipujaniya Namakiyan Navasarai Tapuvane Ariyadasa Swamin Wahanse Visinuli Ma Dan Itha Gauraven Pada Namaskara Aradhana Kara Sitinawa Dharma Mandape Weda Sitina Ob Wahanseta Dharma Deshanawa Arambha Karana Lesata Sadu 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 Samanta Chakkavalesu Atra Gacchantu Devata Saddhammang Munira Hajasa Sunantu Sagga Mokkadam Dhammasavana Kalo Ayang Badanta Dhammasavana Kalo Ayang Badanta Dhamma savana kalo ayang badanta. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato Sama sambuddhassa sadu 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 sasanawa kata sawadin e dharma sasanawa tamanata australia ve melbourne velave ratri 7:30 ta lokya pura visirwa harina sasarin nivanata kiyana matrukave yatate deshana kanu labana 120 veni dharma anusasanawa e dharma anusasanawa sadaha matruka vasen tiyenne Satya ha yoniso manasikarya hewat mana nuwana mena me dharmata men karunu deka pilibandawa me dharma karunu deka pilibandawa tamai ada deshanawa 120 weni dharma deshanawa palamene ganna api satya satya nan e kiyanne sihiyata kiyana namak satya kiyanne හැබැයි සිහිය සම්මා සති වෙන්න ඕනේ. මොකද බුදුදහම තුළ උගන්වන සිහිය අපි මේ පෘථග්ජන පුච්චලයන් ළඟ තිබෙන සිහිය නෙමෙයි. පෘථග්ජන පුච්චලයන්ටත් යම් කිසි සිහියක් තියෙනවා. ඔව්. සිහි කල්පනාවක් තියෙනවා. ඒ වැඩ කටයුතු නිවැරදිව කිරීමේ හැකියාවක් තියෙන පෘථග්ජන පුච්චලයට සිහියෙන් යුක්තව ඕනේ කරන්න එදිනෙදා වැඩ කටයුතු රාජකාරී කරනවා නම් යම් ආයතනවල වැඩ කටයුතු කරනවා නම් යන්ත්‍ර උපකරණ එක්ක ක්‍රියාකාරීන් කටයුතු කරනකොට සිහියක් තියෙන්න ඕනේ. වඩා ඉහුම් පිහුම් ගෙදර ඒ කටයුතු කරන්න සිහියක් තියෙන්න ඕනේ. වගේම ඔනම රැකියාවක් තොරයම් යම් ශිල්ප ශාස්ත්‍ර වලේ පිළිබඳව නිවැරදිව කිරීමේ හැකියාවක් ඒකටත් සිහිය කියලා කියනවා. නමුත් මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන සිහිය ඊට වඩා ආත්පසින් වෙනස්. දැන් මේ ප්‍රායෝගික ජීවිතයේදී පෘථග්ජන පුච්චලයා ඒ කටයුතු කරනවා එසියෙන්. නමුත් මේ දහමේ උගන්නන සිහිය තමයි සිත අකුසලෙන් වළක්වල කුසල පක්ෂයේ යොදවන්නේ. දැන් අර පෘථග්ජන පුච්චලයා දිනදා කරන ප්‍රායෝගික ජීවිතයේදී ප්‍රායෝගික වැඩ කටයුතු වලදී අකුසල් වලින් වළක්වල කුසල පක්ෂයට හරවන්නේ නෑනේ. ඒකනම් අකුසල පක්ෂයත් එක්ක යන්නේ. හැබැයි ඒ සිහියෙන් යුක්තව කටයුතු කරනවා. අපි දන්නවා දැන් අපි ගෙදර ගෘහණිය ඒ එදිනෙදා එහුම් පිහුම් කටයුතු වලදීත් ඒ අවශ්‍ය කරන අඩුවැඩිය ඒ පහේ වර්ග අඩුවැඩිය ඒක හොඳ සිහියෙන් යුක්තව ඒවට යොමු කරන්න ඕනේ. ඒවට දාන්න ඕනේ. එහෙම නැති වුණොත් ඒක
අනුභව කරන්න සුදුසු ආහාරයක් වෙන්නේ. ඒ විවිධ රස එන්නේ. ඒව සිහියෙන් යුක්තව කටයුතු කරන්න ඕනේ. දැන් සිහිය නෙමෙයි මේ කතාව. ඒතර යම් කිසි කෙනෙක් යම් රැකියාවක් කරනකොට ඒ රැකියාව පිළිබඳව ඒකාත්ම කල්පනාවෙන් යුක්තව ඒ කටයුතු කරන්න ඕනේ. එහෙම නැත්නම් ඒ වරදිනවා. ඒකට ඒ ආයතනයේ පරිහානියට කරුණු සිද්ධ වෙනවා. ඒතර එතන සිහිය තියෙන්නේ. හැබැයි සිහිය නෙමෙයි මේ කතා කරන සිහිය. මේ සිහිය තමයි අකුසල පක්ෂයට යඬ නොදී කුසල පක්ෂේ බලවත් කරන්නේ. එතකොට සති බලය වෙනවා. මම ගිය සතියේ කිව්වා. ඒතර අකුසල පක්ෂයට යඬ නොදී, කියන්නේ පංච නීවරණ වලට යඬ නොදී, දස අකුසල් වලට යඬ නොදී, කෙලස් වලට යඬ නොදී රකින්න. ඒ රකින්නේ සිහිය. ඒකට කියන සති බලය කියලා. අන්න බලය. එතකොට අකුසල පක්ෂයට යන්න නොදී ඒක කුසල පක්ෂයේ බලවත් කරනවා නම් බලවත් කරන්න තියෙන්නේ අපි ගිය සතියේ කතා කරා සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම මත. ඒතර සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම වැඩෙන්නට ඕනේ. ඒ වැඩෙන්නට නියත වශයෙන්ම මුල එම නැත්තම් පෙරමුණ ගන්න සතියයි සීයයි. තර සතර සම්‍යප්ප්‍රදාන වඩන්ඩ නූපන් කුසල් උපදවන්න, උපන් කුසල් දියුණු කරන්න, නූපන් අකුසල් උපදවන්න, උපන් අකුසල් ඉවත් කරන්න. අන්න සතිය බල වෙන, සීහිය බල වෙන. අර එදිනෙදා ප්‍රායෝගික ජීවිතයේ අර කටයුතු කරන එක ඒ සීහිය නෙමෙයිනේ දැන් තියෙන්නේ. අර සීහිය වෙනස්. මේකට තමයි සම්මස්සති කියන්නේ. ඒක නිවැරදි සීහිය. කාමච්ඡන්දයක් ආවොත් සෙනෙන් කාමච්ඡන්දයෙන් වළක්වන. ඒ සිතුවිල්ලක් ආවොත් ව්‍යාපාදයක් ආවොත් සෙනෙන් ඒ සිතුවිල්ල වළක්වන. ඒ සතිය. ඒතර ඒක බල වෙනවා. සති බලය. තීන මිද්‍යක් ආවොත් ඒක සෙනෙන් වළක්වන. උද්දච්චයක් වික්ෂිප්ත වීමක් ඈතට ගමන් කිරීමක් ආවොත් ඒක වළක්වන. විචිකිච්ඡාවක් සැකයක් ආවොත් ඒව වළක්වන්න. ඒතර අන්න අකුසල් වලින් වළක්වන, නීවරණ වලින් වළක්වන. ඒ වගේම ප්‍රාණඝාතය, සිතුවිල්ලක් ආවොත් වළක්වන. සනේ වළක්වන්න. ඒතර බල වෙන. සිහිය බල වෙන. ඒතර අකුසල පැත්තට යන්න නොදී කුසල පක්ෂයේ බල වෙන. බල කරනවා. ඒ සති බලය. හොරකම කරන්න යම් සිතුවිල්ල පහළ වුණොත් ඒ සිත ශනේන් අයින් කළ දෙන්නේ අයින් කරනවා. ඒතර සීහි කළ දෙනවා. ඒ සීහි කළ දෙන්නේ සතිය. ඒ සම්මා සතියයි. ඒතර සතිය බල වෙනවා. බලවත් වෙනවා සීය. වැරදි කාම සේවනයන් කරන්න සිතක් ආවොත් ඒ සිත වහා ඉවත් කරනවා. ඒතර සීහි කළ දෙනවා. ඔක අපරාධයක්, ඔක වැරද්දක්, ඔක නොකළ යුතු දෙයක්, ඔක අකටයුත්තක් කියලා සීහි කළ දෙනවා. බොරුවක් කියන්න, කේලමක් කියන්න, පරුස වචනයෙන් බැනවදින්න, එවැනි සිතුවිල්ලක් ආවොත් ඒ සිත වළක්වන. සිහි කළා දෙනවා. ඔක නරකයි කියලා. ඔක හොඳ නැහැ. ඔක වැරදි. ඔක පාපයක් කියලා සිහි කළා දෙනවා. ප්‍රමාත් පෑන් මාත්‍රාවේ පාවිච්චි කරන්නේ එවැනි සිතක් ආවොත් සනේම වළක්වන. සිහි කළා දෙනවා. ඔක හොඳ නැහැ. ඔක නරකයි. ඔක පාපයක් කියලා සිහි කළා දැන්. ඒතර බලන්න. ඒතර බල වෙනවනේ. මොකද්ද බල වෙන්නේ? සිහිය, සතිය. ඒ වගේම ලෝභයක්. ප්‍රතිඥාන පුච්චලයට ලෝභය තියෙනවා. ඒතර ලෝභයක් සිතට ආවොත් සිහි කරන ශනේ ඔය ආවි ඔන්න සිත එතන රැඳිලා කියලා සිහි කළා දැන්. මේ සති බලය. ආසාවල් වෙන ප්‍රතිඥාන පුච්චලේ. ඒක ප්‍රතිඥාන ස්වභාවය. පෘථග්ජන සිත තමයි එක ප්‍රමාවක් කිව්වොත් භාජනයක්, හිස් භාජනයක් ගලාගෙන යන වතුරට දැම්මොත් ඒක පැද්දි පැද්දි පහළටමයි ගලන්නේ. අන්න ඒ වගේ තමයි මේ පෘථග්ජන සිත අකුසල පැත්තටමයි යන්නේ. ඒතර අකුසල පක්ෂයෙන් මුදවලා කුසල පක්ෂයේ බල කරන, බලවත් කරන. ඒ සති බලයයි. ඒතර දේශයක් ආව
මෝහයක් આવොත් මෝහය කියන්නේ ලෝභයටයි දේශයටයි ඉඩදීමමයි මෝහය. ඒ දෙකට ඉඩදීමමයි මෝහය. මොකද ඒ දෙක නිසා තමයි ඔය අනිකුත් සියලුම කෙලෙස් අකුසල් ඔක්කොම එන්නේ. සියලුම අකුසල් වලට මුල් ලෝභයයි දේශයයි. එතන මෝහය තියෙනවා. එතකොට මූල ධර්ම තුනයි. සිහි කළා දෙනවා. මාන්නයක් આવොත් සිහි කරන ශනේ දිට්ටියක් ආව වැරදි දැකීමක් ආව සිහි කළ දෙනවා ශනේ ඒතර සිහිය බල වෙනවා සිහිය බල ඒතර බල වුණාට පස්සේ එයා පෙරටුව ගමන් කරනවා ඉස්සරහින් ගමන් කරනවා මොකටද නිවනට යන්නේ එතකොට ඉන්ද්‍රිය එතකොට අධිපති වෙනවා නායකයා ඉස්සරහින් යනවා නේ අධිපති අනිත් පැය පස්සෙන් එන්නේ එතකොට එයා ඉන්ද්‍රිය ධර්මයක් වෙනවා චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න සුදුසු මානසිකත්වයක් ආපුවාම බෝධිඅංගයක් වෙනවා සති සම්බෝධිඅංගය අන්න ලෝකෝත්තර පැත්තට මාර්ගාංගයක් වෙනවා සම්මා සති මං ගිය සැරේ කිව්වා ඒතර සතර සතිපට්ඨානයේ එතන තියෙන්න ඕනේ දැන් එහෙනම් සති බලය එතකොට තියෙනවා ඉස්සෙල්ල බල වෙනවා කියලා කිව්වේ ඒකයි ගිය සැරේ පැහැදිලි කරන්නේ සතිය බල වෙනවා කියන්නේ ඊට පස්සේ ඉන්ද්‍රිය ධර්මයක් වෙනවා කියන්නේ ඊට පස්සේ බෝධි අංගයක් වෙනවා කියන්නේ ඊට පස්සේ මාර්ගාංගයක් වෙනවා ලෝකෝත්තර මාර්ගාංගයක් සම්මා සති වැරදි දික්තියක් ආවොත් ඒ කරනවක දික්තියක් ඔක වැරදි ඔක නිවන් මඟ නෙමෙයි ඔක ආර්ය අෂ්ටාංගික මාර්ගය නෙමෙයි ඔක සසර පැවැත්ම පිණිසයි තියෙන්නේ නැවත හට ගැන්ම පිණිසයි තියෙන්නේ. පුනර්භවයේ පිණිසයි තියෙන්නේ. අතන නිවන නැහැ කියලා. අසිහි කරනවා. ඊට සිහිය බල වෙනවා. සති බලේ. වැඩ විචිකිච්ඡා. සැකයක් විමතියක් ආව. පෙන්නනවා. ඔන්න සැකය. ඔන්න විමතිය. මේ පැත්තෙන් ගියොත් හරියද? මේ පැත්තෙන් ගියොත් හරියද? මොකක්ද හරියෙද? මොකක්ද නිවැරදි පැත්ත? මොන පැත්තෙන්ද යන්න ඕනේ? රසිහිය බල වෙනකොට විචිකිච්ඡාවට ඉඩ නැහැ. ඒ වගේම තීන මිද්ද උද්දච්ච අහිරිකානෝ තප්ප පාපේට බය පාපේට ලැච්ඡා ඒ ලැච්ඡා වැති කළ දෙන්නේ සිහිය මිසක් පාපේට බය පව කරන සිතුවිල්ලක් ආපු ගමන් බයක් ඇති කළ දෙන්නේ සිහිය විසින් එහෙනම් සතිය එතකොට වැඩෙනවා සතර සම්‍යක් ප්‍රධාන තුල. නූපන් කුසල් උපදවනවා. එතකොට උපන් කුසල් දියුණුවෙනවා. නූපන් අකුසල් උපදවන්නේ උපන් අකුසල් ප්‍රහාණය වෙනවා. ඉවත් වෙනවා. අයින් වෙනවා. සතර ඉද්ධිපාද. ඉද්ධිපාද වැඩෙනවා එතන. චන්ද විරිය චිත්ත විමංශ. සිහියෙන් තමයි ධර්ම මාර්ගයට යොමු කරන්නේ. ධර්මයට කැමැත්ත ඇති වෙන්නේ. කැමැත්ත චන්දය ඇති වෙන්න ඕනේ. ධර්මය අවබෝධ කරගන්න. මේ ගොඩාක් දෙනෙකුට නැත්තේ ඒකනේ නේ. ධර්මය අවබෝධ කරගන්න කැමැත්ත. ඒතර ඡන්දේ කියන්නේ මොකද්ද මේ? ඉද්ධිපාදයක් වශයෙන්. ධර්මය අවබෝධ කරගන්න තියෙන කැමැත්ත. ධර්ම මාර්ගේ ගමන් කරන්න තියෙන කැමැත්ත. සතර සතිපට්ඨාන වඩන්න තියෙන කැමැත්ත. අද ඡන්ද විරිය. ඒ සඳහා ගන්න වීරිය. ඒතර ඡන්ද විරිය චිත්ත. සිත විසින් හැම ඔක්කොම කරා. තන ඡන්ද විරිය චිත්ත විමංශ විමස කියන්නේ ප්‍රඥාව. එතකොට අවබෝධයට එන්නේ නිවැරදි අවබෝධය. පෙර බලන්නකෝ. සිහියෙන් යුක්තව නෙමෙයි එතකොට මේව කරන්න ඕනේ. රස සතර සතිපට්ඨාන. රහතරයි. කායේ කය අනුපස්සී විහෙරති. වාසය කරන්නේ කයේ කය අනුව බලමින් තමයි වාසය කරන්නේ. වෙන මොකුත් බලාගෙන ඉඳලා වැඩන්නේ. මේ ලෝකේ බලන් තියෙන දේවල් ඔක්කොම අපි බැලුවා. මොනවාද අපින බැලුවේ ලෝකේ මේ ලෝකයේ ඕනම පුච්චලෙක් මේ ලෝකේ බලන්න තියෙන යම් දෙයක් අතත් සියල්ලම බලලා තියෙන බැලුවා සංසාරේ ඉතින් අදත් බලන්නම තමයි හොයන්නේ එහෙන් බලන්නම තමයි නෑ නෑ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මනසින් බලන්න අපි ඒක පුරුදු කරලා තියෙනවද සංසාරේ එහෙනම් අපිට ප්‍රඥාව වැඩිලා තියෙනවා බුදුරජාණන් වහන්සේ බලන්නේ කාය කයන් උපස්සී විහෙරති
තර කයේ කයානුව බලමින් ඒ කියන්නේ මේ ශරීරේ මොකද්ද සිද්ධ වෙන්නේ මොකද්ද මේ කය කියන්නේ මේ කය කොහොම හටගත්තේ කන්ද මේක කොහොමද පවතින්නේ උරුම කරගත්තානේ කය උරුම කරගත්තා සෑම තැනකම නව සත්තාවාසව විඥානස්තති කියලා තියෙනවා නිරේති රසන් ලෝකේ ප්‍රේත ලෝකේ මනුස්ස ලෝකේ දිව්‍ය ලෝක පංච ගති නිරය තිරිසන් ලෝකේ ප්‍රේත ලෝකේ මනුස්ස ලෝකේ දිව්‍ය ලෝක පංච ගති අතර මේ කය කුරුම බැලුවේ කයේ කය අනුපස්සී විරතිද නැහැ සතිය තිබෙන්නේ සිහිය තිබෙන්නේ මේක බලන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරපු සිහිය තිබ්බනම් තම බුදුවරු කොච්චර ඇවිල්ලා ගියාද නේ ඉතින් අපි කය කයනුපස්සී විහෙරති එක හොඳට වැඩුවා නම් දැන් 28ක් බුදුවරයන් වහන්සේලා ගැන බුදුරජාන් වහන්සේ බුද්ධ වංශයේ කුද්දකනිකායේ බුද්ධ වංශේ පැහැදිලි කරනවා නේ තාමත් ලස්සන 28ක් පිළිබඳ බුදුවරු එතකොට දැන් ඒගොල්ලන් ඉන්න කාලෙක අපි ඉපදිලා නැද්ද 512,000 බුදුවරු දැකලා කතා බහ කරලා තියෙනවා කිව්ව අපේ ගෞතම බුදුරජාන් වහන්සේ තොර අපට මොන ගෙහෙලා නැද්ද අපි මොන ගෙහෙලා ඇති අනන්ත අප්‍රමහ වාඩි වෙලා බනහලත් ඇති හැබැයි අපි සිහිය පිහිටෙව්වද කායේ කායනුපස්සී විහෙරති එයි සිහිය එතන තිබ්බේ නැයි සිහිය තිබ්බේ අර පෘථග්ජන මට්ටමේනේ ලෞකික පැත්තේනේ සිහිය තිබ්බේ ඒ නිසා ජරා මරණ උරුම කරගත්තා ඒකත් එක්ක පැටලිච්ච ශෝක කනගාටු දුක්ඛ දෝමනස්ය මේ සියල්ල උරුම කරගත්තා ලෙඩ රෝග ව්‍යාධි අනන්ත අප්‍රමාණ උරුම කරගත්තා දැන් වර්තමාන භවයේ තේ ටික තියෙනවා දැන් ජාතියක් වශයෙන් පහළ වුණා දැන් ජරා මරණ ව්‍යාධි ශෝක කනගාටු දුක්ඛ දෝමනස්ය ඒ වර්තමාන භවයේ උරුම කරගත්තයි කය කයනුපස්සී විහෙරති බෙදන්නන් ටිකක් වඩනවා ලෝකයේ අය දැන් මේ බුදු දහම පිළිබඳ ලොකු උනන්දුවක් තියෙන ඕනකමක් තියෙන මේ පිළිබඳ හොඳ ගවේෂණය කරන පරීක්ෂා කරන ඒක හොඳ ප්‍රවණතාවයක් මේ දුක් වලින් නිදහස් වෙන්න ගන්න උත්සාහය ඒක අගය කළ යුතුයි වඩා බුදුරජාණන් වහන්සේ පෙන්නපු මග ගමන් කරන විශාල පිරිසක් අද ඉන්නවා සත්‍ය වූ දහමක් ඒ ගමන නිවැරදි වූ ගමනක් සියලු දුක් අවසන් කරන නැවත දුක් නොහට ගන්න තැනක් නිවන කියන්නේ එහෙනම් අපි තොර සිහිය පවත්වන්න කිව්ව කායේ කයනුපස්සී විහෙරති වේදනාසු වේදනානුපස්සී විහෙරති විඳින්නේ කවුද කාටද වේදනාව කාගේ වේදනාව කවුරු විසින් විඳිනවද වේදකෙක් ඉන්නවද විඳින්නෙක් ඉන්නවද නැහැ අරමුණක් අරන් සිතක් හදාගෙන විඳීමේ සිතකුත් හදනවා බාහිර අරමුණක් අරන් සිතක් හදාගෙන ඒ සිතේ ප්‍රවෘත්තිය මත විඳීමේ සිතක් හදන එක චිතක්ෂණයකට කවුද එතකොට විඳින්නේ වේදනාවක් මේක ඇතුලේ තියෙනවා වේදනාවක් මේක ඇතුලේ තියෙන සිතක් මේක ඇතුලේ තියෙන්න බෑ සිතකුත් මේක ඇතුලේ නැතුව කොහෙද වේදනාවක් මේක ඇතුලේ තියෙන්නේ අරමුණක් අරන්නේද සිතක් හැදෙන්නේ දැන් ධර්මදේශන 120ක් කිව්වා 120 වෙනි ධර්මදේශන අරමුණ කරන්නේ මේ දෝ විඥාණයත් ස්පර්ශයත් වේදනාවත් සංඥාවත් චේතනාවත් කියන ධර්මතා ටික සකස් කරගන්නේ බලන්න අරමුණක් ගත්තොත් නේද එතකොට අරමුණක් ගන්න ඒක අපි යෝනිස මානසිකාරය දෙකිනවා එහෙනම් අපි වේදනා එතකොට බුදුරජාණන් වහන්සේ දැන් සිහිය යන්නේ එතන තියන්න සිහිය වේදනාසු වේදනානුපස්සේ විහෙරති චිත්තේ චිත්තානුපස්සේ විහෙරති අරමුණක් අරගෙන රාගසහිත සිතක් හදන ඒ අරමුණ අරගෙන රාග රහිත සිතක් හදන්නත් පුළුවන් අපි හදන්නේ රාගසහිත සිතක් අරමුණක් අරගෙන රූපාරම්මණය රූපේ අරමුණක් වශයෙන් අරගෙන රාගසහිත සිතක් හදලා කියන දුකයි කියන
බුදුරජාණන් වහන්සේ රාග රහිත සිතක් හදලා පෙන්වන්නේ සැපයි කියන. ඉතින් අපිට සැප තියෙන තැන කිව්වනේ. සැප ඇති කරගන්නේ කොහොමද කියලා කිව්වනේ. රාගය අවසානයේනේ සැප කියලා කිව්වේ. ඒ නිබ්බාණ පරම සුඛං. නිර්වාණය පරම සුවය කියලා කිව්වා. රාගය ඇති තැන නෙමෙයි. සැප රාගය නැති තැන. නැලෙන තැන සැපයි කිව්වා. අපි ඇලෙනානු පස්සේ විහෙරති. අරමුණක් අරගෙන දේශ සහිත සිතක් හදන්න. හදලා කියන දුකයි කියන්නේ. ඒ අරමුණ අරගෙන කියන දේශ සහිත සිතක් හදාගත හින්දානේ දුක වෙන්නේ. ඉන්නවනේ. දේශ රහිත සිතක් හදලා මෙන්න සැප තියෙන තැන කියලා පෙන්නවා. ඉතින් පෙන්නලා දීලා ගන්නෙ නැත්නම් ඉතින් මොකද්ද කරන්නේ? ආ මොහය. දර බුදුරජාණන් වහන්සේ මොහය අවසන් කළා පෙන්නේ. අපි අරමුණක් අරගෙන අරමුණේ මුලා වෙන්නේ. ඒ අරමුණේ මුලා වෙන. මුලා වෙලා කියන දුකයි කියන. රැවටිලා. අනවබෝධයෙන් අරගෙන අපි කියන දුකයි කියන. බුදුරජාණන් වහන්සේ මොහයෙන් මිදලා අපට කිව්වා සැපයි කියන. ඉතින් බුදුරජාණන් වහන්සේ කිව්ව මග දපියන්නේ නැහැ. වෙන මගක ගිහිල්ලා අපි දුකයි කියන. ඔය ඇත්ත ඉතින්. බුදුරජාණන් වහන්සේ කිව්වා මේ මග හැර වෙන මගක ගියොත් දුක තමයි කිව්වා. උරුම කරගන්නේ දුක කිව්වා. ඉතින් දුක උරුම කරගන්න දුකෙන් මිදෙන හැටි කියලා දීලා තියෙනවා. දුකෙන් නිදහස් වෙන හැටි කියලා දීලා තියෙනවා. ඒ මග යන්නේ නැතු ඉතින් නොමග යනවා. නොමග ගියාම දුක තමයි. බුදුරජාන් වහන්සේ මාන්නේ මාන්නේ අවසන් කළ සැපයි කිව්වා. අපි මාන්නයක් හදාගෙන දුකයි කියන. අරමුණක් අරගෙන මාන්නයක් හදාගන්න. අරමුණක් අරගෙන නෙමෙයිද ඔක්කොම ටික හදන්නේ. බුදුරජාන් වහන්සේ දිට්ඨියෙන් නිදහස් වෙලා සැපයි කිව්වා. අපි අරමුණක් අරගෙන දිට්ඨිය කදාගෙන දුකයි කියනවා. ඒක වෙනසක තමයි. ඉතින් බුදුරජාණන් වහන්සේ පෙන්නපු මග යන්නේ හැබැයි ඒක අහනවා. බණ වලින් අහනවා හැබැයි ධර්ම ශ්‍රවණය. ඔව්. ඉතින් හිතනවා ධර්ම ශ්‍රවණය කළාම නිවන් දකින්න පුළුවන් කියලා. බෑ. ධර්ම ශ්‍රවණය සුනාත ධාරේත චරාත ධම්මේ කියලා කිව්වා. අහන්න සුනාත ධාරේත කිව්වේ දරා ගන්න. මනස චරාත ඒක හැසිරෙන්න ඒකටයි මේ දහම තියෙන්නේ. අපි ඒක හැසිරෙනවා නම් එතකොට අපි එහෙනම් මගට වැටෙන්න ඕනේ. ධර්මයේ හැසිරෙනවා නම් ධර්ම මාර්ගයේ ඉන්නද නෑ. අපි ලෞකික පැත්තම නේ. ලෝකෝත්තර පැත්තට හරි බයයි. අම්මෝ නියුණාම මොකුත් නෑ. මම නෑනේ එතකොට. අයියෝ මට මොකද වෙන්නේ? හැබැයි බුද්ධියෙන් බලන කෙනෙකුට තමයි තේරෙන්නේ මමත් නැහැ කියලා. එතකොට චිත්තේ චිත්තානුපස්සී විහෙරති. එතකොට විචිකිච්ඡා. දිට්ඨි. තේන මිද්ද උද්දච්ච හිරිකානෝ තප්ප. මේ සියල්ල හදාගන්නේ බාහිර අරමුණක් අරගෙන නෙමෙයිද? බාහිර අරමුණක් අරගෙන. එතකොට අපේ සිහියේ පිහිටලද තියෙන්නේ. චිත්තේ චිත්තානුපස්සී විහෙරති. ධම්මේ ධම්මානුපස්සී විහෙරති කියෝ. අනසීය. ගොරෙත් ඒවැ සිහිය තියන්නකො. දැන්තර සතිය බල වෙන්නේ නැද? සතිය බල වෙනවා. බල වුණාම අන්න එතකොට ඉන්ද්‍රිය ධර්මයක් වෙනවා. මොකද? අධිපතිය ඉස්සරහින් යනවා. කොහටද? නිවනට යනවා. එයා ඉස්සර වෙනවා. එයා තමයි මුලින්ම යන්නේ. සතිය සතිචෛසිකය. එයා මුලින් යන ඉස්සරහෙන් යනවා. ඊට පස්සේ ආ බෝධිඅංගයක් වෙනවා. සතිය සති සම්බෝධිඅංගය. ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න සුදුසු සිහියක් එන්නේ. චතුර සත්‍ය අවබෝධ කරගන්න අවශ්‍ය කරන සිහිය. ඒතර ඥාන එතන උපදින දුක්ඛේ ඥාන. දුක්ඛ සමුදය ඥාන, දුක්ඛ නිරෝධේ ඥාන, දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදා ඥාන. අන්න ප්‍රඥා. මතකද? උබ්බන්තේ ඥාන, අපරන්තේ ඥාන, උබ්බන්තේ අපරන්තේ ඥාන, පටිච්ච සමුප්පාද ධම්මේ ඥාන. තවත් එනවා. සතිය නිසා.
අත්තපටි සම්බිදේ ඥාන, ධම්මපටි සම්බිදේ ඥාන, නිරුත්තිපටි සම්බිදේ ඥාන, පටිභානපටි සම්බිදේ ඥාන. ඥාන කියන්නේ නුවණ. පෙර සතිය බල වෙලා පෙර ඉන්ද්‍රිය ධර්මයක් අධිපති වෙලා පෙරටුව ගමන් කරන මුලින් ඉස්සරහෙන් යනවා පහළට නිවනට. එතකොට අර ඥාන ටික උපදින චතුස්සත්‍ය අවබෝධ කරගන්න සුදුසු. ඒ නුවණ එනවා. ඊට පස්සේ එක මාර්ගාංගයක් වෙනවා. මොකක්ද? සම්මාසති. සම්මාසති මාර්ගාංගයක් වෙනවා ලෝකෝත්තර පැත්තට. බලන්න හොඳට. අනෙක් කාරණේ තමයි මේ සතිය කියන එක දොරටු පාලේ. දන්නවනේ දොරටු පාලේ කියන්නේ කවුද කියන්නේ? ඔව්. දැන් රජ කාලේනේ දොරටු පාලේ තිබෙ දැන් තියෙන security නේ. ආරක්ෂක අංශනේ දැන් තියෙන. දොර ගාව හිටවලා තියෙන්නේ කවුද? දැන් ආරක්ෂක අංශ. දැන් නම් ඇද CCTV තියෙනවා නේ. ආරක්ෂාවක් පිනිස් එකක් දාලා නැති. නෑ. මේ මෙයාට පුළුවන්කම තියෙනවා එකපාර දොරටු හයක් පාලනය කරන්න. ඒතකොට මෙයා එක දොරටු පාලනයකට වඩා බලවත්. දැන් ගෙට දාන්න පුළුවන් ගේ ඉස්සරහා දාන්න පුළුවන් එක දොරටු පාලේ ගේට්ටුවක. ඒතර මේ දොරටු පාලය දොරටු හයක් එකවර පාලනය කරන රකින්න. ඒක හොඳයි. දන්නවනේ දොරටු හයක් තියෙනවා කියලා. මේ ගෘහයේ මේ පංචස්කන්ධය නැමැති ගෘහයේ දොරටු කීයක් තියෙනවා? හයක් තියෙනවා. හයම පාලනය කරනවා. හයම රකින්න. හයම පිළිබඳ හයෙන් ඇතුළේ යන ඕනම කෙනෙක් පිළිබඳව දැනගන්න දැකගන්න එයාට පුළුවන්. එයා නිදාගන්නේ. නිදාගන්න. එයා පැවිසි අතර නැහැරලා ඉන්නේ. සතිය. අර පුතජන පුජ්ජරයන් ඉඳ ගියාම ඉතින් සතිචෛසිකයත් ඒ අවස්ථාව වෙනයි ඒ වෙලාවට. පව් කරන්නේ නැහැ. නිඳ ගියා. නේ. ඔසෙන් අරමුණු ගන්න නැහැ, දිවෙන් අරමුණු ගන්න නැහැ, කයෙන් අරමුණු ගන්න නැහැ, මනසෙන් අරමුණු ගන්නෙත් නැහැ. චිත බලාංගයට යනන්නේ තුම. ඒතර සතිචෛසිකයන් නිදි. ආ. දැන් හැරලා ඉන්නේ. ඒත් හැබැයි අර අවදි වුණාම, ඒතර සිත අවදි වුණාම, ආ හයම රකින්න. දොරටු හයම. කොහොමද රකින්න? අපි ඇහෙන් අරමුණක් අරගෙන. අර දැන් මං කියවනේ ඔය ටිකනේ හදන්නේ. ඉලස්සින හදනවනේ කරනවනේ. එයා රකින්නවද නේ? එයා පාලනය කරනවා. එහෙනම් රූපයක් දැක්කලා අරමුණක් ගන්නගත්තාම එයා දෙන්නේ නැහැ ලෝභයට. ලෝභය ඉඩ දෙන්නේ. දේශයට ඉඩ දෙන්නේ. මෝහයට ඉඩ දෙන්නේ. මොකද දන්නව හතුරු කියලා. මාන්නයට ඉඩ දෙන්නේ. දිට්ඨියට ඉඩ දෙන්නේ. විචිකිච්ඡාවට ඉඩ දෙන්නේ. තීන මිද්දයට ඉඩ දෙන්නේ. උද්දච්චයට ඉඩ දෙන්නේ. අහිරිකානෝ තප්ප. ඉඩ දෙන්නේ. ආයතනයේ දිනුවට ප්‍රගතියට ඒකට වැඩ කරනවා. එතන යම් සීයක් තියෙනවා. හැබැයි ඒක සම්මාසති නෙමෙයි. ඒ මේ කියන සීය නෙමෙයි. මේ කියන සීය නම් සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම වැඩෙන්න ඕනේ. අන්න සීය. සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයි වැඩෙන්නේ. දැන් එතකොට කලින් සබ්දයක් ආවත් එයා රකින්නයි. කවුද? සතිය. සීය. දැන් අපි දන්නවනේ ශබ්දේ තියෙනවනේ කෙලස් ටික ඔක්කොම තියෙනවා. රාගය නැද්ද? ශබ්දේ ඒ අරමුණ ගත්තාම රාගය තියෙනවා. දේශය නැද්ද? තියෙනවා. මෝහය, මාන්නය, දිට්ඨිය, විචිකිච්ඡා, තීන මිද්ද, උද්දච්ච, අහිරිකානෝ තම ඔක්කොම තියෙනවා. දැන් එහෙනම් ඒ දරටවත් රකින්නනේ. කවුද රකින්නේ? සතිය. සිහිය. එනකොට දොර වහනවා. දැන් චක්කු ద్వාරයෙන් එනකොට අර එකක්වත් හට ගන්න දෙන්නේ නැතුව ශනේම් වහනවා. ශනේම් වහනවා. ලෝභයට දෙන්නෙත් නැහැ, දේශයට, මොහයට, මාන්නයට, දිට්ඨියට, කාමච්ඡන්දයට, ව්‍යාපාදයට, තීන මිද්දයට, උද්දච්ච කුච්චර විචිකිච්ඡා. කෙනෙකුට ඇතුල් වෙන්න දෙන්නේ. දොර වහපුවම කාටවත් ඇතුල් වෙන්න බෑනේ. දොර ඇරලා තිබ්බා. එතකොට දොරටු පාලයා. ඒක පාලනය කරන පුච්චරයා. ඒ තමයි සතිය. නෑ දොරටු පාලෙක්. උඹ හොඳ සිහියෙන් යුක්තව අය කරන්නේ. අර කුසල පැත්තට යන්න නොදී කුසල පක්ෂේ බලවත් කරන. එතකොට බල සති බලේ.
දැන් සබ්දේ පිරි සබ්දයක් අරගෙන බලන්නකො. කාමච්ඡන්දය හදන්න බෑ. ව්‍යාපාදේ හදන්නේ නැද්ද? තීන මිද්‍ය හදන්නේ නැද්ද? උද්දච්චය හදන්නේ නැද්ද? විචිකිච්ඡාව හදන්නේ නැද්ද? ඒතරේ සබ්ද ආරමුණු කළා ලෝභය, දේශය, මෝහය, මාන්නය, දිට්ඨිය, විචිකිච්ඡාව, තීන මිද්‍ය, උද්දච්ච, අයිරි කනෝත ඔක්කොම හදනවද නැද්ද? සියල්ලම හදනවා. හැබැයි හදන්න දෙන්නේ නැහැ. ඇතුල් වෙන්නයි පහ හදන්නේ. ඇතුල් වුණොත් ඒ ආරම්මණය ඇතුළට ආවොත් තමයි හදන්නේ. අරමුණ ඇතුළට එනවා. හැබැයි ශනේන් යා පාලනය කරන දොරටු පාලනය. සීය විසින් පාලනය කරලා දෙනවා. අර එකක්වත් හදන්න දෙන්නේ නැහැ. රාගයට ඉඩ නැහැ, දේශයට ඉඩ නැහැ, මෝහයට ඉඩ නැහැ, මාන්නයට එකකටවත් ඉඩ නැහැ. දොරගාව යට නවතින්නේ. අරමුණ දොරගාව නවතින්නේ. නවතින්නේ. එතකොට එන්නේ සුතේ සුතමත්ත. අර චක්කු ద్వාරයේ ගාවට එන අය ආරම්මනේ රූප ආරම්මනේ ඇවිල්ලා නවතින. එතකොට දිත්තේ දිත්ත මත්ත. එච්චරයි. ඇතුළට ඇවිල්ලා වනසන්න බෑ. කිලිටි කරන්න බෑ. දූෂණය කරන්න බෑ. අපිරිසිදු කරන්න බෑ. එයාට එතන රැඳෙන්න වෙනවා. පෘථග්ජන පුච්චරයට මොකද වෙන්නේ? පෘථග්ජන පුච්චරය හොඳ කැමැත්තෙන් බාර ගන්න. ආසාවෙන් බාර ගන්න. රූප ආරම්මනේ හොඳ ආසාවෙන් බාර ගන්න. සබ්දාරම්මනේ හොඳ ආසාවෙන් බාර ගන්න. පෘථග්ජන පුච්චලේ ආර්ය පුච්චලයනේ. ඒ ආර්ය පුච්චලයා ගාව ඉන්නනේ දොරටු පාලෙක්. ඒ පාලනය කරන කෙනෙක් ඉන්නනේ. එයා එතකොට එන්න දෙන්නේ නැහැ නේ අරකොට. අරගුණට ඇතුළට එන්න දෙන්නේ නැහැ. රකින්න. මේ සතිය දොරටු පාලෙක් හැටියට බුදුරජාණන් වහන්සේ දෙස් හයක් පාලනය කරන්න පුළුවන්. මේ හයම දොරටු හයම පාලනය කරන්න. ඒකට ඒගොල්ලන්ට ඇවිල්ලා වනසන්න බෑ මේක. අපිරිසිදු කරන්න දෝෂණය කරන්න බෑ. අයලට ඒ දොරගාව ඉන්න වෙන. ඒකට දැන් අපි ගන්ධාරම්මණයක් අරගෙනත් ওই ටික ඔක්කොම හදනවනේ. ගන්ධාරම්මණයක්. ආ. ඒක සුවඳක්. ගන්ධාරම්මණයක් අරගෙනත් අපි රාගය හදන්නේ නැද? දැන් අර දොරටු පාලේ හිටියොත් මොකද කරන්නේ? නාසය ළඟ ඇවිල්ලා නවතින්න දෙනවා යා. එයාට ඇතුල් වෙලා කිලිටි කරන්න බෑ, අපිරිසිදු කරන්න බෑ, දූෂණය කරන්න බෑ, රාගය හදන්න බෑ එයාට. දොරටු පාලියක් ඉන්නා මෙතන. කවුද? සිහිය. සම්මාසති. එතකොට බල වෙන්නේ නැද්ද මෙයා? ආ බල වෙනවා. එතකොට දැන් ඔරේ යන ඉන්ද්‍රිය සංවර. ආ එතකොට ඉන්ද්‍රිය සංවර එතන අධිපති වෙනවා. එයා ඉස්සරහින් ගමන් කරනවා. තර බෝධි අංගයක් වෙනවා. චතුසත්‍ය අවබෝධ කරගන්නේ ඥාන ටික උපදවන්නේ චතුරාරි සත්‍ය පිළිබඳව ඥාන උබ්බන්තේ ඥානම් පෙර භවයේ පිළිබඳව සිහි කළ දෙනවා මේ දේ නිසා මෙතනට ආවේ කියලා වර්තමානයේ මේ ටික නිසා ඊගා භවයට යන්නේ කියලා පෙන්වලා දෙනවා අතීත හේතු පෙන්නවා වර්තමාන ඵල පෙන්වනවා වර්තමාන හේතු දකිනවා අනාගත ඵල පෙන්වනවා ඒ ඵලයේ දුක් කියලා එක දකිනවා ත්‍රපුබ්බන්තේ ඥානං අපරන්තේ ඥාන පරිච්ඡ සමුප්පාද නිවැරදිව දකින්න පරිච්ඡ සමුප්පාද ධම්මේ ඥානං දරත්ත පරිසම්බිදේ ඥානං එතන තියෙනවා ඵලය දන්නා වුණොනේ ධම්ම පරිසම්බිදේ ඥානං එතන තියෙනවා හේතුව දන්නා වුණොනේ නිරුක්ති පරිසම්බිදේ ඥානං නිවැරදි අර්ථය දන්න මාගදී භාෂාවෙන් දේශනා කරපු ඒ වචනවල නිවැරදි අර්ථය දන්න නිරුක්තිය දන්න ඒ මත සිත පවතින ඵලය දන්නා වූ සිතක් විතරයි හේතුව දන්නා වූ සිතක් නිරුක්තිය දන්නා වූ සිතක් ඒ සිත් තුන මත නිවැරදිව සිත පවතින පටිභාන පටිසම්බිදේ ඥාන දැන් බලන්න මේ සිහිය විසින් කරන දේ තොර අර්ථයන් නෙමෙයිද හදන්නේ යහපතන් නෙමෙයිද හදන්නේ දුක් වලින් වළක්වන්නේ ආයි ජාති දුක්ඛයට දායිද ජරා දුක්ඛයට දායිද ව්‍යාධි දුක්ඛයට දායිද මරණ ශෝක කනගාටු වර දාන්න බෑ අන්න එතකොට මාර්ගාංගයක් වෙනවා ලෝකෝත්තර ආර්ය අෂ්ටාංගික මාර්ගය සම්මා සතියයි නිවැරදි සිහියයි දැන් අපිට නිවැරදි සිහියද තියෙන්නේ නැද වැරදි සිහිය මිත්‍යාසති සම්මාසති හොඳට බලන්න
මිච්ඡා සතිය මෙච්චර කාලයක් අපි පැවැත්තුවා. අතීත භවවල මිච්ඡා සතියම තමයි පැවැත්තුවේ. ඒ භව එක දෙකක් ලක්ෂයක් කෝටියක් කෝටි ප්‍රකෝටි ගණන් නෙමෙයි. ඉලක්කම් වලින් නෙමෙයි කල්ප වලින් යන්නත් බෑ. ඒ තරම් දීර්ඝ අතීතයක් නෙති සසරේ. නේ මුලක් පෑන්න බෑ කිව්වා. මුලක් පේන්නේ නැහැ කිව්වා. හැබැයි ගමනක් නම් පේනවා. බඩ නාම රූපච්ච සලායතන. සලායතන පච්ච පස්ස පච්ච වේදනා. වේදනා පච්ච තන්න. තන්න පච්ච උපාදාන. උපාදාන පච්ච භව. භව පච්ච ජාති ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්. ඒ වටමනේ මොහොන දුන්නේ. හැබැයි මොහොන දුන්න කෙනෙක් නැහැ. පුජ්‍යලයක් නැහැ. ආත්මයක් නැහැ. ස්ත්‍රියකුත් නැහැ. පුරුෂයෙකුත් නැහැ. මමත් නැහැ. මගේ කියන දෙයක්කුත් නැහැ. කාගේවත් නෙමෙයි. ක්‍රියාවක් තියෙනවා. ක්‍රියාවක් තවත් ක්‍රියාවකට ප්‍රත්‍යයයි. ක්‍රියාවක් තවත් ක්‍රියාවකට ප්‍රත්‍යයයි. බලන්න හොඳට. දැන් මේ යෝනිසෝ මනසිකාරයත් එක්කම යන්නේ. දැන් මේක මම නැත්තම් යෝනිසෝ මනසිකාරයේ දිවිස්තර කරන්න. එහෙනම් ඔබට දිවෙන් අපි ගන්නේ රසනේ. ඔරයක් දොරක් ජීව ద్వාරේ චක්කු ద్వාර සෝත ద్వාර ගාන ద్వාර ජීව ద్వාර දිව දොර. ඔරයවත් පාලනය කරන. ආහාරයක් දිවේ තිබ්බට රාගය. බුදුරජාණන් වහන්සේ රාගය ඇති උන්නේ. එතන සැපයි කියලා. අපි ආහාරයේ දිවේ තියලා රාගයෙන් අරගෙන අපි කියන දුකයි කියලා. ඕකයි වෙනස. ඒක නේද වෙනස. තර තථාගතයන් වහන්සේට රහතන් වහන්සේට රස තණ්හාව තිබ්බද? ගන්ධ තණ්හාව තිබ්බද? ශබ්ද තණ්හාව තිබ්බද? රූප තණ්හාව තිබ්බද? නැහැ. ඒව අවසන් කරලා රහතන් වහන්සේ තථාගතයන් වහන්සේලා කිව්වා සපයි කියලා. අපි ඒව උපරිමෙන් වින්දනය කළා අපි කියනවා සපයි කියලා. අන්න ඒකයි වෙනස. එතකොට එතන සිහිය නැහැ. සම්මා සතිය එතන නැහැ. බුදුරජාණන් වහන්සේ ඒව මිදිලයිනේ සැපයි කියලා කිව්වා. ලෝකේ වැඩි දෙනෙක් ඒව විඳගෙන තමයි සැපයි කියලා කියන්නේ. ඒව විඳින්න තියනවා නම් සැපයි කියලා. නැ විඳින්න තියනවා නම් අර ජරා මරණ ඒ ටිකත් විඳින්න ඕනේ. ඒ ටිකත් විඳින්න ඕනේ. එතකොට එහෙනම් බුදුදහම තුල සහමුලින් අවසන් කරනවා ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමන සුඛයත්. ඒ අවසන් කරන්නේ ප්‍රතිසන්දියක් නැති නිසා. අලුත් භවයකට උරුමකම් කිව්වේ නැහැ. භවයක පහළ කරන්නේ ජාති වශයෙන්. ජාතියක් නැතුව කොහොමද ජරා මරණ හදන්නේ? හා ජාති නිරෝධා ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමන සුපායස අනිරුච්ඡanti. උච්චලේ නෙමෙයි ජාතිය නිරුද්ධයි. නාම රූප දෙකේ ක්‍රියාවම එහෙනම් ජරා මරණවල ක්‍රියාවත් අවසන්. ශෝක කනගාටු හැඬීම් දුක් දෝමනස්යන් ක්‍රියාවත් අවසන්. අන්න ඒතර පාලනය කරන්නේ නැද්ද මෙයා? දොරටු පාලය. දැන් එයා ඉන්නවද? එයා පඩීල්ලන්නේ බය වෙන්නේ. වැටු පිල්ලන්නේ නැද්ද? නේ. කණ්ඩ පොණිල්ලන්නේ නැද්ද? එතකොට බලන්න ඔයා කරන රාජකාරී. හැබැයි ඒ රාජකාරිය නිවැරදිව කරන්න ඕනේ. නිවැරදිව කරොත් පාලනේ අන්න දොරට පාලනේ. දොර කායද්්වාරේ. කාය දොර පහසනේ හොයන්නේ. පහස හොයන්නේ. පහස වෙනා ස්ත්‍රී පක්ෂේ පුරුෂ පක්ෂේ පහස වෙනා පුරුෂ පක්ෂේ ස්ත්‍රී පක්ෂේ පහස වෙනා. නේ. සීත වෙලාවට උෂ්ණ හොයනවා උෂ්ණ වෙලාවට සීත හොයනවා. දැන් පහස හොයනවා. දැන් පහස හොයපුවාම දැන් සිහිය නැහැනේ. දැන් පෘථග්ජන පුජ්‍යරයට සිහිය නැති වුණොත් මොකද වෙන්නේ? පෘථග්ජන පුජ්‍යරයට කොහොම සිහිය නැහැ? සම්මාසති නැහැ. දැන් එතකොට පාලනයක් නැහැ. ආ එතකොට තමයි කාම මිච්ඡාචාර. ඒව කරලා නිරේ වැටෙන දුක් විඳින එකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. නැමෙ පාලනය කරනවා. ඔව්. ඒ දොරට පාලෙක් ඉන්නවා. පාලනය කරනවා. එයා දෙන්නේ සිතිවිලි වලට ඉඩ. ඇතුළට එන්න දෙන්නේ.
සිතට ඇතුල් වෙන්න එපා කටයුතු කරන්න. නැතුව බෑ. ඒතර සිතට ඇතුල් වෙන්න දෙන්නේ ක්‍රියාත්මක වෙන්න දෙන්නේ. කාය ద్వාරය ගාව නවතින්න වෙන්නේ. මුතේ මුතමත්ත. හෙරොර දැක්ක තැන නැවතුවා. දිත්තේ දිත්තමත්ත. ඇහුණු තැන නැවතුවා. සුතේ සුතමත්ත. දැනුණු තැන නැවතුවා. මුතේ මුතමත්ත. අරමුණ ගන්න තැනම නැවතුවා. විඤ්ඤාතේ විඤ්ඤාතමත්ත. අපි එතනට ආවද? අපි සිහිය එතනට ගත්තද? ඔය කරුණු ටිකට සිහිය ගත්තා නම් ඔතනින් හරි කරන්න දෙයක් නැහැ නේ. ආ නෑ. එහෙනම් අපි ඒතර පාලනය කර තියෙනවා මනෝද්වාරය. ඒතර මනෝද්වාරයෙන් ඕනේ මොකටද? මනෝද්වාරයෙන් හොයන්නේ අරමුණ ඉටු කරගන්න. ඉටු වෙච්ච අරමුණක් ඕනේ. අරමුණ කොහොම හරි ඉටු කරගෙන සතුටක් සොම්නස්සක් මනසින් විඳින්න. ඒ තමයි ආස්වාදය. ඉතින් ඔබ ඒ ආස්වාදය මද ආස්වාදය ලබන්නේ විශාල ආදීනවයක් අපි විඳින්න ඕනේ. ඒතර පුදි විඳින පුජ්ජලයක් නේ. දැන් එහෙනම් පැහැදිලිද? ඒතර දොරටු හයක් පාලනය කරන කෙනෙක් හැටියට අඳුන ගන්න. දොරටු හයම් පාලනය කරන. හයම් පාලනය කරන. ඒතර එහෙනම් යා බලය නැද්ද එතන? යා බල හයම පාලනය කරන්න බලයක් යාට තියෙන එක තමයි සති බලය. එයා ඒතකොට ඉස්සරහෙන් ගමන් කරනවා. පෙරටුව. අධිපති නායකයන්. ඉන්ද්‍රිය ධර්ම. ඒතර ඉස්සරහෙන් ගමන් කරනවා. මොකටද? චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න. ස්කන්ධ ධාතු ආයතන අවබෝධ කරගන්න. පටිච්ච සමුප්පාදය අවබෝධ කරගන්න. අන්න එතන චතුස්සත්‍ය අවබෝධයි. එතකොට සති බෝධිඅංගේ. බුද්ධියට හේතු අංගයක් වශයෙන් බෝධිඅංගයක්. සති සම්බෝධිඅංගේ. එතකොට යාට පටිච්ච සමුප්පාදය අවබෝධ කරගන්න. එතකොට සිව් පිළිසිඹ යාපත් ඇති කරගන්න. අත්ත ධම්ම නිරුත්ති පටිභාන. ආර්ථය පෙන්නන, ඵලය පෙන්නන, ධම්ම හේතුව පෙන්නන, නිරුක්තිය පෙන්නන. එමත සිත පවතින අයද. අර්ථ ධම්ම නිරුක්ති පටිභාන. දැන් මේ ඔක්කොම ඥාන, නුවණ. හැබැයි ඒක සිතක් විතරයි. මේ ඥාන කියන්නේ නුවණ කියන්නේ මේ අමුතු දෙයක් නෙමෙයි. ඒක සිතක් විතරයි. හැබැයි ඒ සිත නිවැරදි. ඒ සිත වැරදි සිතක් නෙමෙයි. ඒ සිත නිවැරදි. අර මිච්ඡා සතිය මත එන එක නෙමෙයි. සම්මා සතිය මත එන. එහෙනම් දැන් එතකොට මාර්ගාංගයක් වෙන ලෝකෝත්තර ආර්ය අෂ්ටාංගික මාර්ගය සමාසතිය. දැන් මේ වගේන මම අනන්ත අප්‍රමාණ විස්තර කරලා තියෙන නිසා මේ කෙටියෙන් කිව්වේ. නැත්නම් මේවා එකක් එකක් අරගෙන ඕන තරම් වෙලා කියන්න පුළුවන්. ආ ඉන්ද්‍රිය ධර්මයන් ගැන, ඉන්ද්‍රියන් අරගෙන, ඉන්ද්‍රියන්ගේ හැදෙන ආකාරය. ඒ ඔක්කොම නැවත නැවත කියන්න පුළුවන්. දැන් මේ ඔය කට්ටියට මේ හොඳට මේ ධම්මමාසි සිරසෙක් කියන මේ අන්තචාලේ සරිසරණ කෙනෙකුට මේ ඔක්කොම ගන්න පුළුවන් හොඳට විස්තර ඇතුව පැහැදිලිව විරිසිඳුව නිර්වුල්ල කාටවත් අහවල් තැන වැරදි කියලා තාම චෝදනාවක් නැහැ මේ ධර්ම දේශනා 120 තුල. මට නම් කවුරුත් කතා කරලා කිව්වේ නැහැ හැමදේ අන්න අතන නම් වැරදිලා තියෙන්නේ. මට නම් කිව්වේ නැහැ. තාම කියලා නැහැ. ඒක නිසා තර අපිට ඒකෙන් පැහැදිලි වෙනවා. එහෙනම් ධර්මයේ ගොල්ලෝ නිවැරදිව අරගෙන තියෙනවා. නිවැරදිව අරගෙන තියෙන අපි නිවැරදිව දේශනා කරලා තියෙනවා. එහෙනම් එතකොට සතිය දැන් පැහැදිලිද? එතකොට සතිය. දැන් අනිත් එක මම යෝනිෂ්ඨ මානසිකාරය. හැබැයි මේ මානසිකාරය කියලා එකක් තියෙනවා. යෝනිෂෝ මානසිකාරය කියලා තවත් එකක් තියෙනවා. අයෝනිෂෝ මානසිකාරය කියලා තවත් එකක් තියෙනවා. දැන් මොකද්ද දන්නේ මේ? මානසිකාරය කියන්නේ විඥානය. අරමුණ දැනගන්න ස්වභාවය. ඒක දෙන සබ්බචිත්ත සාධාරණ වල පස්ස වේදනා සංඥා චේතනා ඒකග්ගත ජීවිත ඉන්ද්‍රිය මානසිකාරය. අනේ තරක් තියෙන මානසිකාරය. ඒ මොකක්ද? 89ක් සිත්තා 121ක්. 89ක් හෝ 121ක් සියලුම සිත්වල වේදනා ඔබ. මානසිකාරය දෙන්නේ. ඒක යෝනිසෝ මනසිකාරයක් නෙමෙයි අයෝනිසෝ මනසිකාරයක් තමයි. ඒක යෝනිසෝ මනසිකාරයක් නෙමෙයි. ඒක අයෝනිසෝ මනසිකාරයක් නෙමෙයි. එහෙනම් මොකක්ද? තර මනසිකාරය. තර මනසිකාරය පෘථග්ජන නෙමෙයි ඕනම කෙනෙකුට තියෙනවා. තර සබ්බචිත්ත සාධාරණ. එතන පෙන්වන්නේ මනසිකාරය
සියලුම සිත්වල යෙදෙන ඒ මානසිකාරය. ඒ කියන්නේ අරමුණ පිළිබඳව දැනගන්න ස්වභාව විඥානය කියන්නේ. මානසිකාරය කියන්නේ ඒකයි. මනස සිත විඥානය මානසිකාරය. ප්‍රේක සියලුම සිත්වල යෙදෙනවානේ. නේද? 89ක් වගේ 121ක් වෙන ඕනම සිතක ඒ සබ්බතිච්ච සාධාරණ අත යෙදෙනවා. හැබැයි රහතන් වහන්සේට නම් ඉතින් වේදනා සංඥා නැහැ. මේ වේදනා සංඥා සංචේතනත් නැහැ. ඒවා ක්‍රියාත්මක වෙන්නේ රහතන්ට එම නැත්තම් අනිකුත් සිත්වල යෙදෙනවා. දැන්තර යෝනිසෝ මනසිකාරය. මොකද්ද මේ යෝනිසෝ මනසිකාරය? මන අනුවනේ. එන යෝනිසෝ මනසිකාරය නම් අර සිතට එනකොටම අරමුණ දැනගන්න. එතකොට සතියා යෝනිසෝ මනසිකාරය එක ළඟ තියෙන ධර්මතාවයන්. මේ ධර්මතාවයන් වෙන් කරන්න බෑ. සතියා යෝනිසෝ මනසිකාරය. සිහිය තියෙන තැන යෝනිසෝ මනසිකාරය තියෙන. හැබැයි සම්මා සතිය තියෙන තැන. දැන් අයෝනිසෝ මනසිකාරය. අයෝනිසෝ මනසිකාරය කියන්නේ නොමනා සිහිනුවන. යෝනිසෝ මනසිකාරය කියන්නේ මනා සිහිනුවන. එතකොට මනා සිහිනුවන නම් කොහොමද? කෙස් කියන සංඥාව අයින් වෙන්න ඕනේ. අන්න මනා සිහිනුවන. කෙස් කියලා ගන්නවා නම් එතන තියෙන්නේ නොමනා සිහිනුවන. අයෝනිසෝ මනසිකාරය. ඒතර කෙස් කියන සංඥාව අයින් කරලා සතර මහා ධාතු කියන සංඥාව ගත්තොත් එතන යෝනිසෝ මනසිකාරය. ලොම් කියන සංඥාව අයින් කරලා සතර මහා ධාතු කියන සංඥාව ගත්තොත් ලොම් කියන සංඥාව අයෝනිසෝ මනසිකාරය. සතර මහා ධාතු කියලා ගන්න සංඥාව යෝනිසෝ මනසිකාරය. අන්න මනානුවන. එතන නමනාසිනුවන. එතන නිවන් දකින්න අවශ්‍ය කරන්නේ අයෝනිසෝ මනසිකාරයද යෝනිසෝ මනසිකාරයද? යෝනිසෝ මනසිකාරය. යෝනිසෝ මනසිකාරය. නියපතු කියලා ගන්නව නම් සංඥාවක් අයෝනිසෝ මනසිකාරය. සතර මහා ධාතු කියලා ගන්නව නම් සංඥාවක් යෝනිසෝ මනසිකාරය. දත් කියලා ගන්නව නම් අයෝනිසෝ මනසිකාරයයි. සතර මහා ධාතු කියලා ගන්නව නම් මනසින් ගන්න. සිතින් ගන්න. ඒක මනස්තිහිනවන එතන තියෙන. මේ දත් නෙමෙයි මේක සතර මහා ධාතු. අන්න දත් කියවන අයෝනිසෝ මනසිකාරය සතර මහා ධාතු කියලා ගත්තා නම් මනස්හිනවන. නොමනස්හිනවන අමනස්. ඒතකොට පෘථග්ජන පුච්චරයන්ට තියෙන්නේ මනස්හිනවනද නොමනස්හිනවනද? නොමනස්හිනවනට කියන්නේ අයෝනිසෝ මනසිකාරය. ඒතකොට යෝනිසෝ මනසිකාරය කියන්නේ මනස්හිනවන. ඒතකොට මනස්හිනවන නම් ඒතකොට නුවණින් මෙනෙහි කරන්නේ මනසිහිනවන තියෙන පුච්චරය නුවණින් මෙනෙහි කරන්නේ. නොමනසිහිනවන අයෝනිසෝ මනසිකාරය තියෙන පුච්චරය නුනුවණින් මෙනෙහි කරනවා. ඔකයි වෙනස. දැන් වෙනස තේරෙනවද? ඒකෝර අපි දැන් ගන්නෙ දැන් නිවන් දකින්න එතකොට මොන මනසිකාරයද ඕනේ? අයෝනිසෝ මනසිකාරයෙන් බෑ. යෝනිසෝ මනසිකාරයෙන්. සම් කියලා සිතුවිල්ල එනකොටම නෙමෙයි සතර මහා ධාතු කියනවා නම් අන්න අයෝනිසෝ මනසිකාරය යෝනිසෝ මනසිකාරයට හරවනවා. හැම කියලා කියනකොටම සිතුවිල්ලක් එනකොටම ඒක අයෝනිසෝ මනසිකාරය. සනේන් හැරව යෝනිසෝ මනසිකාරයට මේක සතර මහා ධාතු. තේරෙනවද කියන්නේ? මස් කියලා. ඒකට 32ක් තියෙනවා ගන්න. කෙල කියලා හිතනකොටම අයෝනිසෝ මනසිකාරයයි සතර මහා ධාතු කියලා හිතනකොට යෝනිසෝ මනසිකාරයයි. නොමනාසිනවන මනසිනවන. අපි නොව පෘථග්ජන ස්වභාවයෙන් ආර්ය ස්වභාවයට පත් වෙන්න නම් අපිට අයෝනිසෝ මනසිකාරය අයින් කරලා යෝනිසෝ මනසිකාරය සිත තුළ උපදවා ගත යුතු වෙනවා. එතකොට කෙල කියලා ධර්මතාවයක් පෙන්වන්නේ සතර මහා ධාතු කියලා ධර්මතාවයක් මනසට පෙන්වනවා. ඒ යෝනිසෝ මනසිකාරය. සෙම කියලා ධර්මතාවය පෙන්වන්නේ අයෝනිසෝ මනසිකාරයද සතර නිවන. සෙම කියලා ගත්තොත් අයෝනිසෝ මනසිකාරය. සොටු කියලා ගත්තොත්
අයෝනිසෝ මනසිකාරය සතර මහා ධාතු කියලා ගත්තොත් යෝනිසෝ මනසිකාරය හඳුළු කියලා ගත්තොත් අයෝනිසෝ මනසිකාරය සතර මහා ධාතු කියලා ගත්තොත් යෝනිසෝ මනසිකාරය ඇස කියලා ගත්තොත් අයෝනිසෝ මනසිකාරය සතර මහා ධාතු කියලා ගත්තොත් යෝනිසෝ මනසිකාරය ඒ සතර මහා ධාතු ප්‍රත්‍යයෙන් හටගත්ත ක්‍රියාවක් කියලා දකින්නවනේ යෝනිසෝ මනසිකාරය ඒ සතර මහා ධාතු ප්‍රත්‍යයෙන් හටගත්ත ක්‍රියාවක් කියලා දකින්නවනේ යෝනිසෝ මනසිකාරය ඇස හැටියටම තාම දකින්නේ එහෙනම් අයෝනිසෝ මනසිකාරය එතන නොමනසිනවනේ එතන මනසිනවනේ නම් ඇස නෙමේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක් ප්‍රත්‍යයෙන් හටගත්ත ප්‍රත්‍ය තමයි කම්ම චිත්ත ඍතු ආහාර අන්න ප්‍රත්‍ය වර්තමානයේ මේ මොහොතේ ප්‍රත්‍යයි. අන්න යෝනිසෝ මනසිකාරය. වර්තමානයේ කම්ම චිත්ත ඍතු ආහාර කියන ප්‍රත්‍ය හතරෙන් සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක් තියෙනවා. මම ඒකට සම්මුති නාමයක් හදාගෙන තියෙනවා ඇස කියලා. ඒ අයෝනිසෝ මනසිකාරය. මනසිනවනේ. එතකොට ක්‍රියාවක්. මොකක්ද ක්‍රියාව? ධාතුන්ගේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවක්. දැන් ඒ ක්‍රියාව තවත් ක්‍රියාවකට ප්‍රත්‍යයයි. ඒ මොකක්ද? ඒ ක්‍රියාව තවත් ක්‍රියාවකට ප්‍රත්‍යය වෙන්නේ. බාහිර රූපවල ක්‍රියාව මේ ක්‍රියාවට ප්‍රත්‍යයයි. තොර සතර මහා ධාතුන්ගේ ක්‍රියාව බාහිර රූපේ ක්‍රියාවට ප්‍රත්‍යයයි. බාහිර රූපේ ක්‍රියාව සතර මහා ධාතුන්ගේ ක්‍රියාවට ප්‍රත්‍ය උපකාරයි. දැන් එතකොට මොකක්ද කියන්නේ? සතර මහා ධාතු සතර මහා ධාතුන්ට ප්‍රත්‍යය. අන්න යෝනිසෝ මනසිකාරය. එහෙන් රූපයක් දැක්ක කිව්වොත් අයෝනිසෝ මනසිකාරය. එහෙකුත් නැහැ රූපෙකුත් නැහැ. පරමාර්ථ වශයෙන් දකින්නවද? එහෙනම් ක්‍රියා දෙකයි. එතකොට ඒ ක්‍රියාව අභ්‍යන්තරයේ තියෙන මේ ඇසේ ක්‍රියාව තවත් ක්‍රියා රාශියකට ප්‍රත්‍යයයි. ඇයි? දැසේ තියෙන ක්‍රියාව බාහිර රූපේ ක්‍රියාවට ප්‍රත්‍යයයි උපකාරයි. ඒතර බාහිර රූපේ ක්‍රියාව ඇසේ තියෙන මේ සතර මහා ධාතුන්ගේ ක්‍රියාවට ප්‍රත්‍යයයි. ඒ ක්‍රියා දෙක අලුත් ක්‍රියාවකට ප්‍රත්‍යයයි. ඒ මොකද්ද? චක්කු විඥාණයට. රූප පිළිබඳව දැනගැනීමේ අර මානසික ක්‍රියාකාරීත්වෙට. එතකොට එතන තියෙන මානසිකාර්ථය. නලුතෙන් හටගත්තේ. එතකොට මේ මානසික ක්‍රියාකාරීත්වය අලුත් ක්‍රියාවකට ප්‍රත්‍යයයි. ඒ කරුණ තුන එකතු වෙන තැන තව ක්‍රියාවකට ප්‍රත්‍යයයි. ඒ ස්පර්ශ ක්‍රියාවට. ඒ ස්පර්ශ ක්‍රියාව ඒ රූපය පිළිබඳව විඳීමේ සිතක් හදන්න ප්‍රත්‍යයයි. අර මානසික කාර්යයට ප්‍රත්‍යයයි. මේ දර්ශනය නිවැරදිව දකින්නවද යෝනිසෝ මානසිකාරය. නිවැරදිව දකින්නේ නැද්ද? අයෝනිසෝ මනසිකාරය. දැන් මනසිකාරය බෙදෙනවා දෙකට. යෝනිසෝ මනසිකාරය හා අයෝනිසෝ මනසිකාරය. දැන් එතකොට පෘථග්ජන පුජ්‍යලයට තියෙන්නේ අයෝනිසෝ මනසිකාරය. ආර්ය පුජ්‍යලයට තියෙන්නේ සත්‍ය අවබෝධයි ඇත්ත ඇති සත්‍ය දකිනවා හේතුඵල ධර්මතාවයක් යෝනිසෝ මනසිකාරය. යෝනි කියන්නේ උපදින තැන. සෝ මනසිකාරය. අන්න සිත තියන හට ගන්න තැන. එතකොට වර්තමානයේ මේ මොහොතේ දකිනවා ක්‍රියාවන්. එතකොට ස්පර්ශ ක්‍රියාව වේදනාව නැමැති ක්‍රියාවට ප්‍රත්‍යයයි. අලුතෙන්ම සිතක් හදන්න. අලුතෙන් තවත් ක්‍රියාවකට ප්‍රත්‍යයයි. ඒ අලුතෙන්ම හටගත්ත වේදනාව කොන්න තවත් ක්‍රියාව පටන් ගත්තා. ඒ සංඥාවයි. දැන් එතකොට ඒ සංඥාවෙන් ගත්තා වැරදි සංඥාවෙන් ගත්තේ. එතකොට සංඥාව කියන්නේ අනිවාර්යෙන් නවත්තන එක සංඥාව කියන්නේ වැරදි. ඒක නිවැරදිව දකිනවා නම් එහෙනම් ඒ හැඬක රූපය අර ක්‍රියාව නිවැරදිව දකිනවා නම් යෝනිසෝ මනසිකාරයයි. ඒතර රූපය පිළිබඳව නම් හඳුනාගත්තේ අයෝනිසෝ මනසිකාරයයි. රූපයට වර්
වර්ණයක් ඇතුළත් කරන එකට සටහනක් දෙනවා. ඒතර වර්ණය හා සටහන ගන්නව නම් සංඥාව අයෝනිසු මනසිකාරය. වර්ණය හා සටහන සිටින් අයින් කරලා සතර මහා ධාතුන්ගේ ක්‍රියාව මනසින් අරමුණු කරනව නම් යෝනිසු මනසිකාරය. සංඥාව නිරුද්ධයි. සංඥාවට ක්‍රියාත්මක වෙන්න බෑ. නැත් සංඥාවට හට ගන්න බෑ. ඒතර සංඥාව හට ගන්න බැරි නම් සංචේතනාවට හට ගන්න බෑ. සංඥාවෙන් ගත්ත තැන තමයි සංචේතන වලට යන්නේ. ඒ කියන්නේ එතන බලවත් කරනවා. එතකොට ඒ පුතක් ජන සිතයි. ආර්ය පුච්චරයගේ සිත සංඥා නිරෝධ කරලා තියෙන නිසා අර වර්ණය හා හැඩය අය දන්නවා. එතකොට සංඥාවෙන් ගන්න වර්ණය හා හැඩය. එතකොට ඒ වර්ණය හා හැඩය අයින් කරලා සතර මහා ධාතු හැටියට අනිතර දකින්න ඒ ක්‍රියාව දකින්නේ. එතකොට සංචේතන හටගන්නේ නැහැ. ඒ යෝනිසෝ මනසිකාරය. දැන් පැහැදිලි වෙන්න. ප්‍රමනසිකාරය කියන්නේ එක යෝනිසෝ මනසිකාරය කියන්නේ එක අයෝනිසෝ මනසිකාරය කියන්නේ එකක්. පෘථග්ජන පුච්චරයට හැබැයි අනිත් ආර්ය පුච්චරයටත් මනසිකාරය තියෙනවා. විඥානය තියෙනවා. ඒතර පෘථග්ජන පුච්චරයට මනසිකාරයක් තියෙනවා අයෝනිසෝ මනසිකාරයක් තියෙනවා. ආර්ය පුච්චරයට ආර්ය භාවයට පත්වෙච්ච පුච්චරයට මනසිකාරය තියෙන යෝනිසෝ මනසිකාරය තියෙනවා. නැට අයෝනිසෝ මනසිකාරය නේ. එහෙනම් ඒතර අයෝනිසෝ මනසිකාරයෙන් කරන්නේ චේතනා දක්වා අරන් ගිහිල්ලා කර්ම සකස් කරලා භවයකට ප්‍රත්‍යක් හදනවා, හේතුවක් හදනවා. ඊට පස්සේ ඒකට ඵලයක් හට ගන්නවා විපාක විඥාන. කර්ම සිත්වල ප්‍රතිඵල විපාක විඥාන. ඒතර විඥානය ගත්තොත් දෙකක්. විපාක විඥාන හා අභිසංස්කාර සහිත කර්ම විඥානය. අන්න මනසිකාරය. විපාක විඥානය. දැන් විපාක විඥාන මම කියලා දීලා තියෙනවා. අර උසස් තැන් වල ධනවත් ධන කුේරය ධනවත් පුච්චරයන් ඇහෙන් දකින රූප අතිශය ප්‍රසන්නයි. ඒතර විපාක විඥාන චක්කු විඥානය අතිශය ප්‍රසන්නයි. උගලංගේ නිවෙස් වල තියෙන අතිශය මිහිරි හඬ නිකුත් කරන ඒ යන්ත්‍ර. ඒතර සෝත විඥානය ප්‍රණීතයි. ඒ විපාක විඥානය. දර විපාක විඥාන නාසයනොත් ඒ වගේ අතිශය සුවඳ වර්ගයේ ගලන්ගෙන ඉවස්සල තියෙන ඒ විපාක විඥානේ. ඒ අරමුණු කළ සිතක් හැදෙනවා එච්චරයි. ඒ විපාක විඥානේ. ප්‍රණීත ආහාර ගලන්ගේ වල් වල හැදෙනවා ඒ විපාක විඥානේ. රසයේ විඳීමේ සිත් හදන්නේ වෙන මොකුත් නෙමෙයි. ඒක තමයි විපාක විඥානේ. රසය අරමුණු කළ සිතක් හැදෙනවා. ඒ විපාක විඥානේ. එයාලා පහස ලබනවා යකින්. ඒ පහස ලැබලයා සිතක් හදන්නේ ඒ විපාක විඥානේ. ඒව අරමුණු කරලා මනසින් විඳිනවා ඒ මනෝ විඥානේ. ඒ විපාක විඥානේ. අභිසංස්කාර සහිත කර්ම විඥානේ. ඒතර විපාක විඥාන 6යි. අභිසංස්කාර සහිත කර්ම විඥානේ. තමයි ශිකාරේ. ඒ මොකක්ද? අර චක්කු සම්පස්සජ චේතන, සෝත සම්පස්සජ චේතන කර්ම බවට දිගට අරගෙන ගිහී, ගාන සම්පස්සජ චේතන, ජීව සම්පස්සජ චේතන, කාය සම්පස්සජ චේතන, මනෝ සම්පස්සජ චේතන. කර්ම සිත් 6යි, කර්ම විඥාන 6යි, අභිසංස්කාර සහිත කර්ම විඥාන 6යි, විපාක විඥාන 6යි. දැන් ඒ අර විපාක විඥාන පෙර සංසාරයේ කරගත්ත කුසල අකුසල කර්ම මත විපාක විඥාන. දැන් ඒතොර අභිසංස්කාර සහිත කර්ම විඥානය ප්‍රතිසන්දියට ප්‍රත්‍යයයි. අලුත් භවයකට ප්‍රත්‍යයයි. නිකං සංස්කාරයකින් ප්‍රතිසන්දියක් ගන්න බෑ. ඒක අපි කියලා දීලා තියෙනවා 89ක් සිත් අතරින් සිත් 29යි කර්ම සිත්. සිත් 29යි කර්ම සිත්. අකුසල් 12යි. මේක ලෝභ ද්වේෂ මෝහ මූලික වෙලා හටගන්නේ සිත් 12ම අකුසල. කාමාවචර මහ කුසල සිත් 8යි. 20යි. රූපාවචර කුසල සිත් 5යි 25යි අරූපාවචර කුසල සිත් 4යි 29යි. මේ තමයි අභිසංස්කාර සහිත කර්ම විඥාන. අන්න එතනින් තමයි ත්‍ුති ප්‍රතිසන්දි දෙක සම්බන්ධ කරන්නේ. වර්තමාන භවය හා අනාගත භවය, අතීත භවය හා වර්තමාන භවය. දැන් ඒතර මානසිකාර්ය අර විපාක විඥානේ. ත
Tapi mereka yoniso manusia karya keragangan itu. Harap bapa ke windina kuda windina pucil eh, tapi ini he itu pada dharma tawie tapi nama. Ya malika apa kehidupan pasnya nih? Ya dan nama perasaansari keragangan itu nak karma yang tanukul amat mevidi terlebihlah tiennah prati pahasuka amat terlebihlah tien. Hebei mereka bapa ke windinya. Mereka he itu pada dharma tawie. Mata satar mahadhatun ge kriyaven yukt satar mahadhatun ge kriyaven yukt asak labila tiyena. So rasa ne me yaganne satar mahadhatun ge kriyawa. Bahira roope ne me yaganne satar mahadhatun ge kriyawa. Mona taran lassana unath alankara unath yaganne satar mahadhatun ge kriyawa. E kriya deka nisa alut kriyawak. Eya dakina. E sitha e kriyawa. Anna etana yoniso manasikare. Etoda eya vartamana bhave එතනින් එහාට යන්න දෙන්නේ නැහැ. ඇයි? අර අනිත් එක්කන බලවත් වෙලා ඉන්නානේ. කවුද? සතිය. සීය බලවලා ඉන්නේ. ඒතොර එයා ඉන්ද්‍රිය දයා පෙරටුව ගමන් කරනවා. ඒ පෙරටුව ඉස්සරහින් ගමන් කරනවා. එයා යන්න දෙන්නේ නැහැ එතනින් එහාට. අතනින් එහාටද? අර විපාක විඥාණයෙන් එහාට යන්න දෙන්නේ නැහැ. විපාක විඥාණය විඳිනවා. ගන්න. හැබැයි ගන්න යෝනිසෝ මනසිකාරය. ක්‍රියා තුනයි. දාත් අසජමති ධාතුන්ගේ ක්‍රියාව බාහිර රූපේ නැමති ධාතුන්ගේ ක්‍රියාව ඒ දෙක නිසා හටගත් අලුත් සිතේ ක්‍රියාව ක්‍රියාසිත තුනයි එතන ස්පර්ශේ ක්‍රියාව තියෙනවා ක්‍රියාසිත හතරයි එයා මාළිගාවක ජීවත් වෙයි හැබැයි රහත් වෙලා ඉන්නේ දිත්තේ දිත්ත මත්තා එයාට මාළිගාව ප්‍රශ්නයක් නෑ එයාට අතිශකෝභෝගී එක ප්‍රශ්නයක් නෑ ඒ අතිශේ සුඛේ විඳින්නේ ඒ සුඛය ගණීරි සුඛ සුඛපටිපදා කියලා එකක් කිව්වනේ බුදුරජාණන් වහන්සේ දුක්ඛපටිපදා කියලා එකක් කිව්වනේ. ඒතර සුඛපටිපදා එයා සුවසේ. හැබැයි සුවසේ වුණාට එයාට දික්කේ දික්ක මතම විතරයි. එහෙම නැත්නම් අර විපාක විඥාන දැන් උපදවනවා. ඒතර පෙර සංසාරේ දීලා තියෙන හොඳට බෙදලා තියෙනවා. පරිත්‍යාග කරලා තියෙනවා. දැන් ඒ අනුව තමයි අර සියලු ප්‍රත්‍ය පහසුකම් ලැබිලා තියෙන්නේ. දේව අසීමිත වැළෙනවා. අන්න අයෝනිසෝ මනසිකාරය. ආ ඒ මේ අසීමිත වෙලෙන සීමාවක් නැහැ තවත් වෙනවා තවත් වෙනවා තවත් වෙනවා අන්න අයෝනිස මනසිකාරය දැන් එතකොට එහෙනම් රහත් වෙන්න මාලිගාවද මධ්‍යම පැලෙන් තියෙන ඉවසද්ද දුප්පත් වතු පැලද්ද කියන එක නෙමෙයි සිතේ හැසිරීමයි තියෙන්නේ මනසිකාරය තියෙනවා යෝනිස මනසිකාරය තියෙනවා අයෝනිස මනසිකාරය තියෙනවා දැන් මං අහන්නේ ඔය කට්ටියට තියෙන මොන මානසිකාරයද කියලා. තමන් දන්නවා. තමන් දන්නවනේ. එහෙනම් යෝනිසෝ මානසිකාරය නම් අවිද්‍යාවම තමයි සංස්කාරයන්ට ප්‍රත්‍ය වෙන්නේ කියලා දකින්නවද? ඒ යෝනිසෝ මානසිකාරය. අවිද්‍යාවමයි සංස්කාරයන්ට ප්‍රත්‍ය වෙන්නේ වෙන ධර්මතාවයක් නෑ. ඉපදීමේ අදහස සංස්කාරයන්ට නෑ. අවිද්‍යාව සංස්කාර උපදවන්නේත් නෑ. අවිද්‍යාව නිසා සංස්කාර හට ගන්න බව සංස්කාර දන්නේ නැහැ. හැබැයි අවිද්‍යාව හැර සංස්කාරට ප්‍රත්‍ය වෙන වෙන ධර්මතාවයකුත් නැහැ. අන්න එතන යෝනිසෝ මනසිකාරය. අන්න එතන යෝනිසෝ මනසිකාරය. ඒ දකින්නේ නැද්ද? එහෙනම් අයෝනිසෝ මනසිකාරය. මනසින් දකින්නේ. එහෙනම් එතන තියෙන්නේ අයෝනිසෝ මනසිකාරය. දකින්නවද? එහෙනම් එතන යෝනිසෝ කොහෙන්ද දකින්නේ? මනසින් දකින්නේ. එතර මානසිකාරය තර විඥාණය හැරෙව්වා යෝනිසෝ මානසිකාරයට පෘථග්ජන පුච්චල හැරෙව්වා අයෝනිසෝ මානසිකාරයට ආර්ය පුච්චල හැරෙව්වා යෝනිසෝ මානසිකාරයට ඉපදීමේ අදහසක් අවිද්‍යාවට නේ ආශ්‍රව අවිද්‍යාව උපදවන්නේත් නේ ආශ්‍රව නිසා අවිද්‍යාව හටගන්න බව අවිද්‍යාව දන්නේත් නේ හැබැයි ආශ්‍රව හැර අවිද්‍යාවට ප්‍රත්‍ය වෙන වෙන ධර්මතාවයකුත් නැහැ. අන්න එතන මානසිකාරයක් තියෙනවා යෝනිසෝ මානසිකාරයක් තියෙනවා. අරමුණ දැනගත්තා මානසිකාරය විඥාණය. නිවැරදිව දැක්කා යෝනිසෝ යෝනිසෝ මානසිකාරය. දැන් අපිට ආශ්‍රව නැද්ද? ආශ්‍රව තියෙනවා නම් අවිද්‍යාව තියෙනවා. ආමාශ්‍රව බවාශ්‍රව දික්ඛාශ්‍රව ආශ්‍රව දිනන අපිට අවිද්‍යාව තියෙනවා
එතන ආශ්‍රවය අවිද්‍යාවට ප්‍රත්‍ය වෙන වෙන ධර්මතාවයක් තියෙනවද? සියලු ආශ්‍රවයන් ප්‍රහීණ කළ විචාව උදපාද විද්‍යාව උපදෙව්වා. අවිද්‍යාව අවසන්. එහෙනම් ඒකට අවිද්‍යාව දන්නවද? ආශ්‍රව නිසා අවිද්‍යාව හට ගන්නවා කියලා. සිත් දෙකක් විතරයි. සිත් දෙකක් විතරයි. ඒ ආශ්‍රව නැමැති සිත අවිද්‍යාව නැමැති සිතට ප්‍රත්‍යයයි. චිතක්ෂණ දෙකයි. ආශ්‍රව නැමැති සිතට එක චිතක්ෂණයයි. අවිද්‍යාව නැමැති සිතට එක චිතක්ෂණයයි. සිත් දෙකක් විතරයි. සංස්කාර දෙකක්. සංස්කාරයන් සංස්කාරයන්ට ප්‍රත්‍යයයි. මම මට අවිද්‍යාවද? මට ආශ්‍රවද? මම එක්කින්ද ආශ්‍රව හදන්නේ? නෑ. ආශ ඇලෙන සිතක් හදුවා. සිතයි. ඒ මානසිකාරේ. එතකොට එතන යෝනිස්සෝ මානසිකාරය නෑ. එතන තියෙන්නේ ඇලෙන සිතක් හදුවා නම් එතන තියෙන්නේ අයෝනිසෝ. අයෝනිසෝ මානසිකාරයද? එහෙනම් අවිද්‍යාවට ප්‍රත්‍යයයි. නෑ. අවිද්‍යාව දන්නාද මම මේ අයෝනිසෝ මානසිකාරය හින්දාව කියලා? නෑ. එතකොට අයෝනිසෝ මනසිකාරය අවිද්‍යාව උපදවනවද? නෑ. එහෙනම් එතකොට අවිද්‍ය එතකොට අයෝනිසෝ මනසිකාරය කියන්නේ ආශ්‍රව මත සිත තියෙන. ඒ අයෝනිසෝ මනසිකාරය. එතකොට එහෙනම් ආශ්‍රව අවිද්‍යාව උපදවන්නෙත් නෑ. ඉපදීමේ අදහසක් අවිද්‍යාවට ඇත්තෙත් නෑ. නෑ. අවිද්‍යාව දන්නෙත් නෑ මේ ආශ්‍රව හින්දා මං ආවද කියලා. මේ සිත ඉපදෙමින්දෙනකොට මේ සිත පටන් ගත්තා. ඇලෙන සිත ඉපද බින්දෙනකොට අවිද්‍යාව නැමැති සිත පටන් අරන් ඉවරයි. එතකොට ඒ ඇලෙන සිත දන්නවද? ආ මං හින්දා දැන් අවිද්‍යාව ආවා කියලා. ඒ සිත ඉපද බින්දෙන්න ඕනේ අර සිතට පටන් ගන්න. ඔය සිත් දෙක එකට එන්නේ. ආශ්‍රව සහිත සිත හා විද්‍යාවෙන් යුක්ත සිත. සිත් දෙකක් විතරයි. සිත් දෙකක් නම් හටගන්නේ දෙපාරට. එකපාරට හටගන්නේ නෑ. එක සිත එක සිත. එක සිතයි. එකවර හටගන්නේ එක සිතක් විතරයි. එහෙනම් අවිස් ආශ්‍රව කියන සිත ඉපද බිඳෙන්න ඕනේ මෙයාට පටන් ගන්න. එතකොට එහෙනම් මෙයා අවිද්‍යාව උපදවනවද? නෑ. ඒතර අවිද්‍යාව දන්නවද ආශ්‍රව නිසා මං ආවා කියලා? නෑ. දන්නේ නැහැ. ඒතර ඉපදීමේ අදහසක් අවිද්‍යාවට ඇත්තෙත් නෑ. හැබැයි ආශ්‍රව හැර අවිද්‍යාවට ප්‍රත්‍ය වෙන දෙයක්වත් නෑ. වෙන දෙයක්වත් නෑ. අන්න යෝනිසෝ මනසිකාරය. අන්න යෝනිසෝ මනසිකාරය. දැන් අපිට තියෙන්නේ එතකොට යෝනිසෝ මනසිකාරයද? දැන් මනසිකාරය තියෙනවා. ඒකර යෝනිසෝ මනසිකාරයද තියෙනවා යෝනිසෝ මනසිකාරයද? පුතගෙන පුච්චරයට. ආර්ය පුච්චරය ආශ්‍රව ප්‍රහීනයි. කාමාශ්‍රව, භවආශ්‍රව, ditthi ආශ්‍රව. ආශ්‍රව ප්‍රහීනයි. කාටද? ආර්ය පුච්චරයට. එතකොට යාට අවිද්‍යාව. නෑ. අවිද්‍යාව ප්‍රහිනයි. අවිද්‍යාව අවසන්. අවිද්‍යාව අවසන් නම් සංස්කාර නිරෝධයි. සංස්කාර අවසන්. අන්න යෝනිසෝ මනසිකාරය. සංස්කාර අවසන්ද? එහෙනම් අභිසංස්කාර සහිත කර්ම විඥානය අවසන්. අවසන්. විපාක විඥාන නෙමෙයි. විපාක විඥාන වර්ග තියෙනවා. වර්තමාන භවයේ තමයි විපාක විඥාන. ඒකට අභිසංස්කාර සහිත කර්ම විඥාන නැහැ. ඇයි? ආශ්‍රව නැහැ. ආශ්‍රව නිසා නේද කර්ම හදන්නේ? ඇලෙන හින්දා නේද කර්ම හදන්නේ? ආයක නිසා තමයි බුදුරජාණන් වහන්සේ කියන්නේ. දැන් ඒකට අපි එන්න ඕනේ. ඔතනට. මානසිකාරය තියෙනනේ. දැන් ඒතොර එක මොන පැත්තට හරවනවද? දැන් හැරිලා නම් තියෙන්නේ හැබැයි මම දන්න හැරිලා තියෙන පැත්ත නම්. අර කිව්වනේ මම ඉස්සෙල්ලාම ඇච්චිවි. හිස් භාජනයක් ගලන දියට දාන්න. පැද්දි පැද්දි කොහටද යන්නේ කියලා බලන්න. පහලටම යන. අන්න ඒ වගේ නේද මේ ආශ්‍රව සහිත සිත. කොහටද යන්නේ? අකුසල් වලට, නීවරණ වලට. අකුසල්. කෙලස් වලට නෙමෙයිද යන්නේ? පැද්දි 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 යන්නේ. එහාට පැද්දේ නැ මෙහාට පැද්දේ නැ. එහාට පැද්දේ නැ මෙහාට පැද්දේ නැ. නීවරණ වලට පැද්දේ නැ කෙලස් වලට පැද්දේ නැ. අකුසල් වලට පැද්දේ නැ. පැද්දි පැද්දි යන කොහෙද යන්නේ? සසර නැමැති සැඩ පහර යනවා. තේරෙනවද කියන එක? ඇයි අපේ මානසිකාරය අයෝනිසෝ මානසිකාරය බවට පත් කරගෙන තියෙනවා? නෑ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔක යෝනිසෝ මානසිකාරය බවට පත් කරගන්න. මානසිකාරය මනා නුවණ. දැන් අයෝනිසෝ මානසිකාරය කියන්නේ නොමනා සිහිනුවණ.
යෝනිසෝ මනසිකාරය කියන්නේ මනසිනුවනේ. මනසිනුවනක් තියෙන පුච්චලිය නුවණින් මෙනෙහි කරනවා. අයෝනිසෝම එතකොට නොමනසිනුවනක් තියෙන පුච්චලිය අයෝනිසෝ වැරදි විදිහට මෙනෙහි කරනවා. මනසිනුවනක් තියෙන පුච්චලිය නුවණින් මෙනෙහි කරනවා. එතකොට අර නොමන අයෝනිසෝ මනසිකාරයක් තියෙන පුච්චලිය නුවණින් මෙනෙහි කරනවා. නුවණින් නෙමෙයි. නුවණින්. දැන් පැහැදිලිද? එහෙමයි සර්. පැහැදිලි වෙන්න ඕනේ. ඔව්. එහෙනම් විඥාණයට ඉපදීමේ අදහසක් නැහැ. නැහැ. සංස්කාර විඥාන උපදවන්නේත් නැහැ. ඉපදීමේ අදහසක් විඥාණයට නැහැ. සංස්කාර විඥාන උපදවන්නේත් නැහැ. ඒත් සංස්කාර දන්නේත් නැහැ. යා නිසා විඥාණය උපදිනවා කියලා. විඥාණය දන්නේත් නැහැ. සංස්කාර නිසා මං ආවා කියලා. එතන සිත් දෙකක් විතරයි. එක සිතක් ඉපද බිඳෙනවා අනිත් සිත පටන් ගන්නවා. ආ ඒක තමයි චුති ප්‍රතිසන්දි වර්තමාන භවයෙන් අනාගත භවයට කිසිවක් යන්නේ නැහැ කියන්නේ. වර්තමාන භවයේ ඒ අවසාන අවස්ථාවේදී සිත ඉපද බිඳෙනවා කර්ම සහිත සිත ඉපද බිඳෙනවා අතනින් පටන් ගන්නවා. ඒ සිත් දෙකක් එකවර හට ගන්න නැහැ. එක සිතක් ඉපද බිඳෙන්න ඕනේ ඊගාව සිතට නැගිටින්න. තර වර්තමාන භවයේ අවසානයේ චුතිසිතේදී සියල්ල නාම රූප දෙකම මෙතනින් අවසන් වෙනවා. හැබැයි අර කර්ම ශක්තිය නිසා අණ්ඩජ, ජලාබුජ, සංසේදජ උපපාතික එතනින් පටන් ගන්නවා. දැන් කොතනින් පටන් ගත්තොත් හොඳයිද? මන් දන්නේ. පටන් ගන්න නැත්නම් හොඳයි. හා? කොහේවත් පටන් ගන්න. යෝනිසෝ යෝනිසෝ මනසිකාරය හා යෝනිසෝ මනසිකාරය. ඔය දෙක තමයි තීරණය කරන්නේ. එහෙමයි සර නුවණින් මෙනෙහි කළොත් සසරින් මිදෙනවා නුවණින් මෙනෙහි කරොත් අයෝනිසෝ මනසිකාරය සසරින් එහෙනම් මනසිකාරය අපිට තියෙනවා ඒක ඔක්කොටම තියෙනවා නේ කෙනෙකුට ඒතර මනසිකාරය අපි යෝනිසෝ මනසිකාරයක් කරගන්නවද අයෝනිසෝ මනසිකාරයක් කරගන්නවද අතනයි ප්‍රශ්නේ තියෙන්නේ ඉපදීමේ අදහසක් නාම රූප දෙකට නැහැ නාම රූප දෙකට ඉපදීමේ අදහසක් තියෙනවද නේ ප්‍රතිසන්ද විඥානයේ නාම රූප හදනවද උපදවනවද? ඒත් නෑ. ඒතකොට නාම රූප දන්නවද ප්‍රතිසන්ද විඥානයේ නිසා නාම රූප හටගත්තා කියලා නාම රූප දන්නවද? නෑ. හැබැයි නාම රූප වලට ප්‍රත්‍ය වෙන වෙන ධර්මතාවයකුත් නෑ ප්‍රතිසන්ද විඥානයේ තරම්. ප්‍රතිසන්ද විඥානයේමයි නාම රූප වලට ප්‍රත්‍ය වෙන ධර්මතාවයක් නෑ. අන්න යෝනිසෝ මනසිකාරය. ද මම ආවා මම ඉපදුනා මම පුතෙක් වශයෙන් ඉපදුනා දීටි එතන තියෙන අයෝනිසෝ මනසිකාරය මමද ඉපදුනේ ම අපට දුවෙක් හම්බුණාද අපට පුතෙක් හම්බුණාද ද විඥානපච්චා නාම රූපං විඥානපච්චා විඥානපච්චා නාම රූපං ද නාම රූප වලට ඉපදීමේ අදහසක් තියෙනවද තර විඥානේ ප්‍රතිසන්දි විඥානේ නාම නැහැ ඇයි කියන්නේ ප්‍රතිසන්දි විඥානේ යුක්තාන්‍ය සම්බන්ධ වෙනවත් එක්කම එයා ඉපද බිඳලි ඉවරයි නාම රූප දෙක පටන් ගන්නවා අර ප්‍රතිසන්දි විඥානය එතකොට එයා ඉපද බිඳෙන්න ඕනේ නාම රූප දෙකට පටන් ඒකර දැන් වේදනාවට ඉපදීමේ අදහස ඇයි මේක සිද්දයක් විතරයි ඒතර ස්පර්ශයේ සිට ඉපද බිඳෙන්න ඕනේ වේදනාව නැමෙද සිට පටන් ගන්න ඒතර ස්පර්ශයේ වේදනාව උපදවනවාද නැහැ තර ස්පර්ශය දන්නවද මම නිසා මේ වේදනාව හට ගන්නවා කියලා? නෑ. හැබැයි ස්පර්ශය අර වේදනාවට ප්‍රත්‍ය වෙන වෙන ධර්මතාවයකුත් නෑ. අන්න යෝනිසෝ මනසිකාරය. මම විඳිනවද? ආ එහෙනම් අයෝනිසෝ මනසිකාරය. අන්න නුනුවණින් මෙනෙහි කරනවා. නුවණින් නෙමෙයි මෙනෙහි කරන්නේ. එහෙනම් නුනුවණින් මෙනෙහි කරනවා. එහෙනම් එතන අයෝනිසෝ මනසිකාරයයි. එයාට නැහැ පටිච්ච සමුප්පාද ධම්මේ ඥානං එයාට නැහැ. එයාට පුබ්බන්තේ ඥානං නැහැ. අපරන්තේ ඥානනුත් නැහැ. පුබ්බන්තේ අපරන්තේ ඥානන් නැහැ. පටිච්ච සමුප්පාද ධම්මේ ඥානන් නැහැ අඥාන. පුබ්බන්තේ අඥාන, අපරන්තේ අඥාන, පුබ්බන්තේ අපරන්තේ අඥාන, පටිච්ච සමුප්පාද ධම්මේ අඥාන. නුවණ නැත්තේ එයා මෙනෙහි කරන්නේ නුනුවණින්. නුවණින් නෙමෙයි මෙනෙහි කරන්නේ. යෝනිසෝ මනසිකාරයෙන් නෙමෙයි. ජාතිය දන්නවද? ජරා මරණ හටගන්නේ ජාතිය හින්ද කියලා. ජරා මරණ වලට ඉපදීමේ අදහසක් තියෙනවද? ආ
එතකොට ජරා මරණ දන්නවද මේ ජාතිය හින්දා මං ආවා කියලා? ඒ දන්නේ නැහැ. ජාතිය කියන්නේ එකසිතක්, ජරා මරණ කියන්නේ තවසිත. ආ එතකොට හැබැයි ජාතිය හැර ජරා මරණ වලට ප්‍රත්‍ය වෙන වෙන ධර්මතාවයකුත්. ජාති නිරෝධා ජරා මරණ සෝක පරිදේව දුක්ඛ දෝමන සුමය සංරුත්සන් නිරුච්ඡන්ති නිරුච්ඡන්ති. ඒ මේ සිද්ද එකක් විතරයි. තොර එකවර එකසිත ගහට ගන්න එකසිතවිල්ලයි. තොර ජාතිය පටන් ගත්ත තැන ඒ සිත ඉපද බිඳිලා ඉවරයි. ජරා මරණ පටන් අරන් ඉවරයි. හැබැයි ප්‍රත්‍යයයි. ඒයි ජාති පච්ච ජරා මරණ. තොර ජරා මරණ කියන්නේ සත්‍යයක් නෙමෙයි. සතර මහා ධාතුන්ගේ දිරීම ජරාවයි. නාම රූප දෙකේ වෙන්නේම මරණයයි. තාවකාලික වශයෙන්. දැන් එතකොට මේ ශරීරය බලන්න සෑම කොටසක්ම අනිත් ක්‍රියාවට ප්‍රත්‍ය නැද්ද කියලා? හර්ධේ වස්තුවේ ක්‍රියාවක් නේද තියෙන්නේ? ඒක ලේකමක් කිරීමේ ක්‍රියාවට ප්‍රත්‍ය නැද්ද? දර ක්‍රියාවක් ක්‍රියාවකට ප්‍රත්‍යද? මට හදවතක් තියෙනවා. පාට් එක මගේද? සතර මහා ධාතුන්ට ප්‍රත්‍යද? අභ්‍යන්තරයෙන් ඒලේ ගමන් කරන නහර වැල් 900ක් මේකේ තියෙනවා. එතකොට මේ නහර කියන්නේ සතර මහා ධාතු, ලේ කියන්නේ සතර මහා ධාතු. නහර වල තියෙන්නේ ක්‍රියාවක්. එනි චිතක්ෂණ 17ක් තුල ඉපද බිඳිනවනේ. ක්‍රියාවක් නේ තියෙන්නේ. එතකොට ඒ ක්‍රියාව අර ලේ මත ක්‍රියාව මේ හිස්කබල ආරක්ෂා කරන්න ප්‍රත්‍යයයි. සතර මහා ධාතු සතර මහා ධාතුන්ට ප්‍රත්‍යයයි. මට හිස්කබලක් තියනද, කේස් තියනද? එතකොට ඒ හිස්කබල ප්‍රත්‍යයයි, ඒක ඇතුලේ තියෙන මොලේ. ඒ ආරක්ෂාව. ඒ හිස්කබල නැත්නම් මොලේ ආරක්ෂා වෙයිද? එතන මොලේ කියන්නේ සතර මහා ධාතු. එතන කටුව කියන්නේ බාහිරින් වට වෙලා තියෙන මේ බෝලයක් වගේ තියෙන කටුව කියන්නේ සතර මහා සතර මහා ධාතුන්ට ප්‍රත්‍යයි. ක්‍රියාව ක්‍රියාවකට ප්‍රත්‍ය නෙමෙයිද? ක්‍රියාව ක්‍රියාවකට ප්‍රත්‍යයි. ඇයි මේක දකින්නේ නැත්තේ? ඇයි මමත් එයින් ගන්නෙ? ඇයි මම මගේ කියන්නේ? ඇයි මට අයිති කියන්නේ? මගේ ආත්මය කියන්නේ ඇයි? දර කවුද? කාගේ කවුද? මොනවාද මේ? පැහැදිලිද? යෝනිසෝ මනසිකාරය හා දර මානසිකාරය තියෙනවා. දැන් ඒක එහෙනම් කොහමද ගන්නෙ? යෝනිසෝ මානසිකාරයෙන් ගන්නවද? හැබැයි මෙච්චර කල් නැති ඉතින් අයෝනිසෝ මානසිකාරයෙන්. ඒක තිබ්බා නේද? අයෝනිසෝ මානසිකාරය. නුනුවණින් මෙනෙහි කිරීම. තණ්හාවට ඉපදීමේ අදහසක් තණ්හාවට තියෙනවද? කොහෙද තියෙන්නේ? තණ්හාව කොහෙද තියෙන්නේ? කාටද තියෙන්නේ? අරමුණක් අරගෙන නෙමෙයිද ඇලීමේ සිත හදන්නේ? අරමුණක් අරගෙන ඇලීමේ සිතක් හදනවා. ඒ අරමුණට ඇලීම නිසා නේ, ඒ අරමුණ විඳීම නිසා නෙමෙයි දැලෙන්නේ. ඒකවල එහෙනම් තණ්හාවට ඉපදීමේ අදහසක් තියෙනවද? වේදනාව තණ්හාව උපදවනවද? වේදනාව දන්නවද මං හින්දා තණ්හාව උපදිනවා කියලා? තණ්හාව දන්නවද මේ වේදනාව හින්දා මං ආවා කියලා? හැබැයි තණ්හාවට වෙන ප්‍රත්‍ය වෙන ධර්මදාවයකුත් නැහැ වේදනාව විඳීම හැර. ඊට ප්‍රවේණ ප්‍රත්‍ය වෙන ධර්මතාවයකුත් නැහැ. වේදනා පච්චයතන්. වේදනා නිරෝධා? අන්න නිරෝධ. ආ. දැන් එතකොට කවුද මේ? ක්‍රියාවක් නවතිවි. ඒ ක්‍රියාව ක්‍රියාවකට ප්‍රත්‍යයි. රූපේ ක්‍රියාව රූපයටම ප්‍රත්‍යයි. ඒ රූපේ ක්‍රියාව නාමයට ප්‍රත්‍යයි. නාමය නාමයට ප්‍රත්‍යයි. හටගත් චක්කු විඥාණය එතන ස්පර්ශේ ක්‍රියාවට ප්‍රත්‍යයයි. ස්පර්ශේ කියන්නේ නාම ධර්මය. එතන නාමේ නාමයට ප්‍රත්‍යයයි. ඒ ස්පර්ශේ ක්‍රියාව ඒ නාම ධර්මය විඳීම නැමැති නාම ධර්මයට ප්‍රත්‍යයයි. නාමේ නාමයට ප්‍රත්‍යයයි. ඒ එකක්වත් නැහැ රූප ධර්ම දෙක සම්බන්ධ නොවනන. නැන්න යෝනිසෝ මනසිකාරය. නෑ අයෝනිසෝ මනසිකාරය. මට ඇහක් තියෙනවා. මං ඇහි රූප බලනවා. මං ඒක දැක් එක හරි ලස්සනයි, එක හරි හොඳයි, එක හරි පියකරුයි, මං ඒකට කැමතියි,
දැන් මොනවද හදන්නේ? අයෝනිසෝ මනසිකාරය නිසා සසරට වැටෙනවද නැද්ද? වැටෙනවා. යෝනිසෝ මනසිකාරය සත්‍ය අවබෝධ කරනවද නැද්ද? අවබෝධ කරනවා. උපාදානයට ඉපදීමේ අදහසක් උපාදානයට නේ. තණ්හාව උපාදානය හදනවද? තණ්හාව නිසා උපාදානය හට උපදින සිත, උපාදානය කියන්නේ සිතක් විතරයි. තණ්හාව කියන්නේ සිතක් විතරයි. සිත. ඒක තණ්හාව නැමැති සිත දන්නවද? මම හින්ද මේ උපාදානය නැමැති සිත පටන් ගත්තා කියලා. නෑ. ඒක ඉපදීමේ අදහසක් උපාදාන සිතට නෑ. තණ්හාව උපාදානය උපදවන්නේ නැහැ. ඒතර උපාදානය දන්නෙත් නෑ තණ්හාව හින්ද මම. ඒ තණ්හාවෙන් දෙකක් හටගන්නේ සිතේ. රත්‍රුස්නාව නැමැති සිත ඉපද බිඳෙනකොට තදින් අල්ලගත්ත සිත පටන් අරන් ඉවරයි. මේකට කිය උපාදාන කියලා. තණ්හා නිරෝධා උපාදාන නිරෝධ. දැන් හරිද? දැන් ඇති නේ බණ අසාරා සබන්සෙ වැයකමාරකට වැඩිය කළා දේශනා පමණක් 120 වෙනි ධර්ම දේශනය. ඔකම ඇති නිවනට නේ. එහෙමයි සර්. බොහෝ බොහෝ ගැඹීර ධර්මයක් සවනස අද අපි සාකච්ඡා කරේ. ඉතින් හැමදාම කියනනේ වචනේ. හැම ධර්මයක්ම ඉතින් ගැඹීරයි සවනස නේද? බුද්ධ දේශනාව කියන්නේ ඒකනේ. ගොඩ වෙන්න ඕනේ. ගොඩ වෙන්න ඕනේ. හැබැයි ඔක මේට ආත්ම භව මං හිතන්නේ 100කට කලින් කිව්වා වගේ මතකයි මට. ඒකනේ අදත් බනහන්නේ සාහනස. ගොඩ වෙන්න ඕනේ කියන වචනේ මොනවයිද මේට ගොඩක් කාලයකට කලින් කිව්වා. එතකොට බලන්න කල්පනා කරන්න. ඒක තමයි අදහස. ගොඩ වෙමින් පවතින සාහන. සාධුරේ වැඩ ඉන්නේ සාහනස දැන්. ඒ යෝනිසෝ මනසිකාරය ආවොත් හරිනේ ස්වාමීන් වහන්සේ අවසන් සිටේදී යෝනිසෝ මනසිකාරය හා යෝනිසෝ මනසිකාරය ආරම්භයේ ඉඳන් නිවනටම ගෙනියනවා කිව්ව එක හින්දා තමයි එහෙමයි ආරම්භයේ ඉඳන්ම මේ ධර්ම ගවේෂණය පටන් ගත්ත දියම් දවසක එතන ඉඳලා එහෙමයි අවසානයේ දක්වාම සතියා යෝනිසෝ සත් සම්පදන්නේ කියන්නේ තේකවන ස්වාමීන් වහන්සේ සිහිනුවණින් යුතුව සිනවනේ. අපි අර පෘථග්ජන පුද්දර එයාටත් සිනවනක් තියෙනවා ඉතින් නැතනම් ඒක හරියට නිවැරදිව කරන්න බෑ. දැන් ගුවන් ඥානයක් අහසගත කරනවා කියන්නේ මොනතරම් සිනවනකින් කල යුතු වැඩද? ආ? මොනතරම් කාර්යභාරයක් නේද? ඒක යන්ත්‍රයක පොඩි වැරද්දක් වුණොත් එහෙම වෙසක් උඩක් වගේ ගිනි අරන් බිමට වැටි. නැද්ද? ආ? ඒතර හොද 100ක් නුවණකුත් තියෙන හැබැයි සත්පුද්ගල භාවයෙන් තොර බව නැහැ නේ ස්වාමීන් වහන්සේට. එතන සම්මා සතිය යෝනිසෝ මනසිකාරය. එතන මන නුවණක්. ඒ පරිසම්පාදයට දැర్శණය වෙනවද? නෑ ස්වාමීන් වහන්සේ. එතන දැర్శණය වෙන්නේ පුතග්ගින කෙනාට. එතකොට එහෙනම් සතිය යෝනිසෝ මනසිකාරය කියන්නේ දුක් අවසන් කරනවද? අවසන් කරන්න සහයෝගය දෙනවද නැද්ද? දෙනවා ස්වාමීන් වහන්සේ. දෙනවා අනිවාර්යෙන් දෙනවා. හොඳයි එහෙනම් ඉතින් අපි ගැටලු තියනවා ඉදිරිපත් කරන්න කියලා සභාවසෙට පුළුවන් ද පිළිතුරු දෙන්න? අහන්නේ. බාස් විලාවණන් අපි නාත්තුම සාරණා. ඔව් දැන් පැයකමාරකට ලිබණ කිව්. මෙහෙට කොළඹ යන්න ඕනේ. පැයකමාර කොළඹ යන්න ඕනේ. කොළඹ හෙට හවස බණක් තියෙනවා. මාස ගානකට කලින් ආරාධනා කරපො අනිද්දා තියෙනවා නුවර උසාවිය බණක් නීතිඥ සංගමයේ නුවර උසාවිය නීතිඥ සංගමයේ බණක් තියෙනවා අනිද්දා පැය දෙකක් නීතිඥ සංගමයට හොඳල කියන්න ඕනි ස්වාමීන් වහන්සේ මාන ධර්මශාලා මොකද බොරු ඇත්ත කරන අය ගත් කට්ටියක් ඉන්නවනේ ස්වාමීන් වහන්සේ හැම කෙනාම නෙමෙයි ලොයස් හැම කෙනාම නෙමෙයි ඉතින් ලොයස් අතර එහෙම ඒක ගොඩක් බලන්නේ ලඩුව දිලන්නේ ස්වාමීනාංශ. එහෙමයි හැමතැනම ඉන්නවනේ. ඔව්. මේ නීති සංගමේ
ඉතින් අපේ ජඩ්ල එහෙමත් ඉන්නවා. එතකොට ලෝයස්ලා ගොඩාක් අටේක මේ නුවර උසාවියේ මේකට සම්බන්ධ වෙනවා කියලා තමයි මට ආරාධනා කළේ. ආන්දනේ වහන්සේ වඩින්ට වහන්සේගේ බණ අහන මේ කට්ටිය ඔක්කොම මේ මාතෘකාව ගොඩාක් මේ මාතෘකාව හොඳයි නේ ස්වාමීනි ඒගොල්ලන්ට. ආ මේකත් හොඳයි නේ. ඉතින් ප්‍රශ්න මොනවා හරි තියෙනවද? රටහ තියෙනවා නම් ඉදිරිපත් කරන්න කඩිනමින් උසාවන් හන්සට අවසරයි 27 ඔව් අවසර දැනනවාද මේ බෝධිපාසක ධර්ම සම්බන්ධයෙන් දේශනා කළා. එතෙන්දී උසාවන් හන්ස දැන් ශීර්ෂ දැන් සතර සතිපට්ඨාන ශීර්ෂයෙන් සතර සම්ප්‍රදාන ශීර්ෂයෙන් බෝධිපාද ශීර්ෂයෙන් එතකොට ඉන්ද්‍රිය ධර්ම පහක් එතකොට බල ධර්ම පහ තැනක් සත්ත බොද්ධංග ධර්ම ආර්ය අෂ්ටාංග මාර්ගයෙන් ශීස හතකින් දේශනා වුණා ස්වාමීන් වහන්සේ. එතකොට ස්වාමීන් වහන්සේ මේ හැම ශීර්ෂයකින්ම නිවනට මාර්ගයක් නේද තියෙන්නේ? දැන් අපි සතර සතිපට්ඨාන ශීර්ෂය ගත්තත් ඒතනත් නිවනට මාර්ගයක් කියන එකයි අවබෝධය තියෙන්නේ. සතර සම්මප්‍රදානයේ ගත්තත් ඒකිනුත් මේ වැඩෙන්නේ සීල සමාධි ප්‍රඥාමයි. ඔව් සීල සමාධි ප්‍රඥා තමයි. ඒ හැම ශීර්ෂයකින්ම ස්වාමීන් වහන්සේ නිවනට මාර්ගයක් නේද තියෙන්නේ කියන එක ගැන පැහැදිලි කරගන්නයි අහුවේ ස්වාමීන් වහන්සේ. ඉරන්තන්නයි සරස බහන්සේට ඇහෙනවද කතා කරන එක? ඔව් ඒක මම පෙන්වන්නේ නේ. කද්දාද පැතිරෙන්නේ කියලා. කොහොමද පැතිරෙන්නේ? පැතිරෙන්නේ වීරිය නම් තැනක, ඒතර සතිය අට තැනක, සමාධිය හතර තැනක, ප්‍රඥාව පහ තැනක. පැතිරෙනෝනේ. පැතිරෙන්න ඕනේ. ඒතර තමයි බල වෙන්නේ අවසාන අවස්ථාවේදී අර සංස්කාර උපේක්ෂා ඥානෙට. ඒකට බල වෙලා යන්නේ එතකොට. ඒගොල්ලෝ. පැහැදිලිද? අවසානයේ පස් දෙනා බල වෙනවා. අතිශය බල වෙනවා ඒගොල්ලෝ. හැබැයි බල වුණාට ඒගොල්ලන් නවතිනවා. ඔව් සයන්සා ප්‍රශ්නේ ඇහුවේ ඒ හැම ශීර්ෂයක්ම නිවනට දෙලිම සම්බන්ධයක් තියෙනව නේද කියලා. අත් වශයෙන් මෙහෙම තමයි. අනිවාර්යයෙන් සත්‍විස් බෝධිපාක්ෂික ධර්ම කියන්නේ අනිවාර්යෙන් නිවනටම තමයි කුසල් මග. ඒ කුසල් මග වැඩනවා නම් අනිවාර්යෙන් සත්‍විස් බෝධිපාක්ෂික ධර්ම තමයි වැඩෙන්නේ. සත්‍විස් බෝධිපාක්ෂික ධර්ම වැඩෙන්නේ. එතකොට නිවන. ඊළඟට තියෙන නිවන. ඒ සත්‍විස් බෝධිපාක්ෂික ධර්ම වැඩෙනවා කියන්නේ අනිවාර්යෙන් නිවන් දකින්නම තමයි. දැන් උපන් තර සතර සම්‍යක් ප්‍රධාන, සතර ඉද්ධිපාද, සතර හතිපට්ඨාන, පංච ඉන්ද්‍රිය, පංච බල. ඒතර මේවා වැඩෙනකොට නිවනට නෙමෙයිද? නිවනටදී. ප්‍රාණස මේ අද දේශනා විසවන් අහංස දැන් අපි ඇත්ත වශයෙන්ම යෝනිස මනසිකාරය සතිය ගැන කතා කළේ. අපි ඔබ වහන්සේ වැඩියම අපිට ඇත්තටම අපි ඉගෙන ගන්න ඕනි සවාංශ සම්මා සතියයි යෝනිස මනසිකාරයයිනේ. එතකොට සවාංශ එතකොට සතියත් ගැන කතා කළොත් සතියේ සම්මා සතියේ තියෙනවා නේද ලෞකික සහ ලෝකෝත්තර කියලා. එතනදී සවාංශ සම්මා සතිය සම්මා සතිය ඔව් දැන් එකල දැන් ලෞකික පැත්තේ අර පංචකාමයේ විඳින්න අවශ්‍ය කරන සීය සම්මාසති වෙන්නේ. දෙකනේ මං කිව්වේ දැන් නැවක් නිෂ්පාදනය කරන්න ගුවන් ඥානයක් නැවක් විශාල යంత్ర සූත්‍ර තියෙනවා ඉතින් ලෝකයේ නේද? අද ඒවත් හොඳ සීයෙන් යුක්තව කරපුවානේ. නේද? ඒක පොඩි දෙයක් වැරදුනත් එහෙම මේ ඉතින් භයානක දෙයක් සිද්ධ වෙන්නේ. එතකොට ඒක සම්මාසති නෙමෙයි. ඒක සම්මාසති නම් ඒක දැන් හැබැයි ඒගොල්ලන් අර පස්පව් දසකුසල් වලින් වැළකිලා ඒ කටයුතු වල යෙදෙනවා නම් එතනත් යම් සිහියක් තියෙනවා. හැබැයි ඒක නිවැරදිව සම්මාස ආර්යෂ්ටාංගික මාර්ගයේ සම්මාසතිය නෙමෙයි. ආර්යෂ්ටාංගික මාර්ගයේ සම්මාසතිය ගැන තමයි අපි මෙච්චරලා කතා කරන්නේ. ඔව් එහෙමයි සාරාංශ. මම කිව්ව සාරාංශ ලෞකික සම්මාසතිය කිව්වේ දැන් ධ්‍යානයයි එතකොට සමාධියයි කියන්නේ ලෞකික පැත්තෙන්. මොකද ඒකට එතන ලෝකෝත්තර සම්මාසතියක් කියලා නැහැනේ. ඔය එතන ලෞකික සම්මාසත්‍ය විදිහටද අපි ගන්න ඕනේ?
ඒකට හැබැයි සම්මා සතිය කියලා කියන්න බෑ. ඒක මිච්ඡා සතිය කියන්නත් බෑ. සම්මා සතිය කියන්නත් බෑ. ඒ කියන්නේ යම් සිහියක් තියෙනවා. ඒ කියන්නේ අකුසලයෙන් සිත වළක්වා ගන්නවා නම් එතන යම් සිහියක් තියෙනවා. ඔව්. ඒක තමයි සාරාංශය. දැන් මේ සත්‍යස් බෝධිපාක්ෂික ධර්ම වැඩෙනවා නම් තමයි සම්මා සති වෙන්නේ. ඔව්. ඔව් මොකද එතන චිත්‍ර එකක් තියෙනවා. සත්‍යස් බෝධිපාක්ෂික ධර්ම වැඩෙන්නේ නැතුව. ඔව්. එතකොට එයා කුසල පක්ෂේ ඉන්නවා. එයා දන් දෙනවා. එතකොට මෙයන් අයට උදව් උපකාර කරනවා. පිට වෙනවා. පන්සල් වෙහෙර විහාරස්ථාන වලට දායකත්වය අරගෙන කටයුතු කරනවා. හැබැයි එයාට අර සත්‍යස් බෝධිපාක්ෂික ධර්ම වැඩෙන පැත්තට සිහිය ඒ පැත්තට නෑ. නිවනට නෑ ස්වාමීන් වහන්සේ. ඔව් අන්න ඒකයි තියෙන්නේ. ඔව් මෙතන ස්වාමීන් වහන්සේ හැබැයි ධ්‍යානයක් වඩනවා කියන්නේ එතකොට ස්වාමීන් වහන්සේ අපි කියන්නේ ධ්‍යාන කියන්නේම ගරුක කර්මයක්නේ. එතකොට සම්මා සතියෙම ඉන්නත් ඕනේ එතන. ගරුක කර්මයක් වෙන්න බෑනේ නැත්තම්. ඔව් නීවරණ නැහැනේ. නීවරණත් නැහැ, කෙලෙසුත් නැහැ, අකුසල සිතුත් නැහැ. හැබැයි తాවකාලිකයි. ඔව්. తాවකාලිකයි. ඔව්. ඒ කියන්නේ රූපාවචර බ්‍රහ්ම ලෝකත් తాවකාලිකයි, අරූපාවචර බ්‍රහ්ම ලෝකත් తాවකාලිකයි. එතකොට නිවන එතන නැහැ. తాවකාලික නම් කවදා හරි එතනින් අයින් වෙන්න වෙනවා. ඒ ධ්‍යානයට අනුකූලව ප්‍රතිසන්දිය අරගෙන ඒ ධ්‍යානයේ සුවය විඳිනවා කල්ප ගණන්. එතකොට ඒකේ ආයුෂය අවසන් වුණාම ආයුචි ප්‍රතිසන්දිය දෙක සම්බන්ධ කරනවා. හැබැයි ඒක සම්මා සතිය. ඒක සම්මා සතිය නේ ස්වාමීනාස්. එතන. ආ සම්මා සතිය ලෞකිකයි. ලෞකිකයි මං කිය සංස. ලෞකික ලෝකෝත්තර කියලා. එහෙමයි. එතකොට ස්වාමීනාස්. ලෝකෝත්තර. එහෙමයි. එතකොට යෝනිසෝ මනසිකාරයේ අපිට මේ විදිහට ගන්න පුළුවන් ස්වාමීනාස්. මං හිතන්නේ ලෞකික යෝනිසෝ මනසිකාරයයි ලෝකෝත්තර මනසිකාරය කියලා. මම ලෞකික පැත්තෙන් ගියා පින කුසලය වැටෙන්නේ මං හිතන්නේ යෝනිසෝ මනසිකාරය ලෞකික පැත්තේ. ඔව් ලෞකික පැත්තේ. ඔව්. ලෝකෝත්තර ලෝකෝත්තර නිවලට. ඔව් ලෝකෝත්තර නිවලට. ඒතරේ. එහෙමයි සර්. ඒතරේ මානසිකාරය තියෙනවා. මානසිකාරය. එතනත් යෝනිසෝ මානසිකාරය. යෝනිසෝ මානසිකාරය. අයෝනිසෝ මානසිකාරය. යෝනිසෝ මානසිකාරය නම් මේ ස්කන්ධ ධාතු ආයතන පටිච්චසමුප්පාද කර්මය හා පුනර්භවය මේවා නිවැරදිව දැකගෙන දකිනවා නම් ඒ මන නුවණින්. ඒතරේ ඒවා මෙනෙහි කිරීම නුවණින් මෙනෙහි කිරීමයි. ඒවෙන් තොරව මෙනෙහි කරනවා නම් නුනුවණින් මෙනෙහි කිරීමයි. එතකොට අයෝනිසෝ මනසිකාරය. තේරුණාද? ඔව් එහෙමයි සාරාංශ. එතකොට යෝනිසෝ මනසිකාරයත් අපිට දැන් ලෝකයට සාපේක්ෂවයි නිවනට සාපේක්ෂවයි කියලා යෝනිසෝ මනසිකාරය දෙකකට ගන්න පුළුවන් නේද සාරාංශ? ලෝකයට සාපේක්ෂව ගත්තොත් පින සහ කුසලය. එතන යෝනිසෝ මනසිකාරය තියෙන්න ඕනේනේ. ලෝකෝත්තර පැත්තට. ඒකනේ. ඔව්. ඒක තමයි බුදුරජාණන් වහන්සේ කම්මස්සකත සම්මාදිට්ඨි විපස්සනා සම්මාදිට්ඨි හා චතුස්සත්‍ය සම්මාදිට්ඨි කියලා තුනකට බෙදනවා. මෙහෙමයි. කම්මස්සකත සම්මාදිට්ඨි. ඔයතර සම්මාදිට්ඨියත් ඒතර එන්නේ ඒ සම්මාදිට්ඨිය ලෞකිකයි. කම්මස්සකත සම්මාදිට්ඨි. කම්මස්සකත. ඒතර විපස්සනා සම්මාදිට්ඨි කියන්නේ යථාර්ථ ලෝකෝත්තර සම්මාදිට්ඨි. අර්ථය දකිනවා. ඒ කියන්නේ යථාබුත ඥාන දර්ශනය. ආ එතනදී ආර්ය මාර්ගයට පිවිසෙනවා. එතකොට ඒ කියන්නේ හේතුඵල දැකීම. විපස්සනා සමාධිය කියන්නේ හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යෝපන්න දර්ශනය. එතකොට යා අන්න ආර්ය මාර්ගයට පිවිසෙනවා. හේතුඵල දැක්කහම. එතකොට ඒ දකින්නකොට යා චතුසත්‍ය දකිනවා. එතකොට චතුසත්‍ය සමාධිය. විපස්සනා සමාධිය හා චතුසත්‍ය සමාධිය නිවනට ප්‍රත්‍යයයි. කම්මස්සගත සමාධිය සසරට ප්‍රත්‍යයයි. තේරුණාද? ඔව් ඒකත් තමයි යෝනිසෝ මනසිකාරයම තමයි. කුලකවානේ. අයෝනිසෝ මනසිකාරය. ඔව්. ඇත්තටම සාරාංශය ඇත්තටම නිවනට සාපේක්ෂව බලනවා නම් අනිත් හැම එකක්ම අයෝනිසෝ මනසිකාරය වෙනවා. ඔව්. නේද සාරාංශය? හා? ඔව්. නිවනට සාපේක්ෂව බලනවා නම්. ඔව්. ඒ කියන්නේ දුක් වලින් සදාටම අවසන් දුක් සදාටම අවසන් කරනවා. දුක් වලින් සදාට මුදවනවානේ. එතකොට එතන තියෙන්නේ නිවැරදි යෝනිසෝ මනසිකාරය. ඔව්. චතුරාර්ය සත්‍ය. දුකින් මුදවන්න. දැන් අර කම්පත සම්මාදිට්ඨිය තුල අපි මීට වඩා අනාගත භවයේ යම් සපක් සතුටක් සම්නසක් ප්‍රාර්ථනා කරන බලාපොරොත්තු වෙන. එහෙමයි. ඔව්. ඒ අනුව අර දාන ආදී පින්කම් කරනවා. එහෙමයි සාරාංශය. මොකද එතන චතුරාර්ය සත්‍ය අවබෝධය නැහැ නේ එතන. භව නිරුද්ධ වීමක්. භවයේ නිරුද්ධ වීමක් වෙන්නේ නැහැ එතනනේ ස්වාමීනි. භවයේ නිරුද්ධ වීමක් වෙන්නේ නැහැ නේ. එහෙමයි. අනුකූල බව දකින්නවා. භවයයි. ඔව්. ඒ කියන්නේ ඒගොල්ල කාමාවචර කුසල් වලට ප්‍රියයි නේ. එහෙමයි සාරාංශය. රූපාවචර කුසල් වලට ප්‍රියයි, අරූපාවචර කුසල් වලට ප්‍රියයි. ලෝකතර කුසල් එච්චර නෑ. ඒක තමයි සාරාංශය. දර්ශනා
තාමාචර අටමහ කුසලොත් යෝනිසෝමනසිකාරයෙන් නමුත් ඉතින් එතනත් නිවන නැහැ නේ සවාස නිවන නැහැ කාම ලෝකයක ප්‍රතිසන්දියක් හද මහ කුසල් වුණත් එතනත් නිවන නැහැ සවාස එතනත් නිවන නැහැ කර්මසිත නේද හදන්නේ කර්මසිත 29 කර්මසිත නේ කර්මසිත හදුවොත් සසර කර්මසිත 29 ගැලවීම තමයි නිවන නිවන එතකොට අරූපාවචර කුසලුත් නැහැ රූපාවචර කුසලුත් නැහැ කාමාවචර කුසලුත් නැහැ අකුසලුත් නැහැ අකුසලුත් නැහැ ක්‍රියාසිත් නේද කර්මසිත එකක්වත් ක්‍රියාත්මක වෙන්නේ නැද්ද එහෙනම් සංකාර නිරෝධා විඥාන නිරෝධා ආ විඥාන නිරෝධෝ ආ ඒ කර්මසිත නැතුව ප්‍රසන්දියක් හදන්න බෑනේ කර්මශය කර්මශය රාතන් වාසේ කර්මශය හොඳයි සාරණා අදහස් තියෙනවා දන්නේ නැහැ. එහෙමයි ස්වාමීන් වහන්සේ බොහෝ විලාට පත්තු පැය දෙකකටත් කාලය ආවා. අදත් අප ඔබ වහන්සේ බොහෝම වටිනා ධර්මපර්යායය දේශනා කළ ස්වාමීන් වහන්සේ අප සසර දුකින් ඈතර කිරීම සඳහා අපගල බොහෝ අනුකම්පාවෙන් වහන්සේ සියලු ධර්ම දේශනා කරන්නේ මේ පිළම ඇති ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ ඔබ රාමර නිවන් සුවය ලබා ගැනීම හොඳයි රස කරගත් අනන්ත අප්‍රමාණ පුණ්‍ය ශක්තියින් ධර්ම ශ්‍රවණය කරපු ඉදිරියේදී ධර්ම ශ්‍රවණය කරන අන්තජාලයෙන් ශ්‍රවණය කරන ඒ සියලු දෙනා නමින් පරලෝ සැපත් යම් ඥාතියක්ද ඒ සියලු ඥාතීන් මේ පින් අනුමෝදන් වීමෙන් සුවපත් වේවා ඒ සෑම කෙනෙක්ම උතුම් වූ නිවනින්ම සැනසෙත්වා කියලා ඉදම් මේ ඥාතීනම් හෝතු කියන ගාථාවන් කියන ඉදම් මේ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ දෙවියන්ට පින් දෙමු ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්තරං සුරප්‍රසාසනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්තරක්කන්තු දේශනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්තරං රක්ඛන්තු මං පරන්ති රස කරගත්තනම් අප්‍රමාණ පුණ්‍ය ශක්තියින් ඔබ අප සෑම දිනාටම නිර්වාණ අවබෝධය පිණිසම හේතු වාසනා වේවා කියලා හිතාගෙන සාදුයන්න සෑම දිනාටම ආශිර්වාද කරනවා අභිවාදන සීලිස නිච්ඡං වත්තාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුකං බල ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිච්ඡතු සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්ඛෙත්තං අනුත්තරං මුල්ලවේන මයාලද්දම් පස්සිතුං වන්දිතුං වරං සාරිපුත්තාදි තේරාණං ආගතං පටිපාටියා සද්දා සීල දයා වාසං බුද්ධ පුත්තං නමාමහ සුවපත් වේවා නිදුක් වේවා නිරෝගී වේවා සෑම දිනාටම තෙරුවන් සරණයි තෙරුවන් සරණයි ස්වාමීන් වහන්ස අවසරයි ස්වාමීන් වහන්ස තෙරුවන් සරණයි පින්වත් සියලු දෙනාටම සදා වන්දනීය පූජනීය නමකයන් අවසරයි පූජනීය තපෝවනේ අරියදජ ස්වාමීන් වහන්සේට අපගේ නමස්කාරය වේවා අප කෙරෙහි මහත් වූ අනුකම්පාවෙන් සාහිතාමත් කරුණාවෙන් මෙම ගැඹුරු දහම් කරුණු ඔබ සියලු දෙනාටම වැටහෙන පරිදි දේශනා කරන වහන්සේට පාදාභි වන්දනා කර පුණ්‍යානුමෝදනා කරමි. මේ මුතුම් ශාසනික මෙහිවර චිරාත් කාලයක් පහසුවෙන් කරගෙන යාමට ඔබ වහන්සේට අවශ්‍ය නිදුක් නිරෝගී කායික මානසික සුවපත්භාවය ලැබේවායි අප සියලු දෙනා වෙනුවෙන් ප්‍රාර්ථනා කරමු. මෙතෙක් ධර්මදේශනාවන් 120ක් සිදු කරමින් කළ මහා ධර්ම දානමය කුසලය ඔබ වහන්සේට ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිර්වාණ අවබෝධය ලැබීමට හේතු ප්‍රනිශ්චය වේවා. තවද ඔබ වහන්සේව මෙලවට බිහි කර හදා වඩා ශාසනයට දායාද කළ පින්වත් දෙමාපියන් වහන්සේලා දෙදෙනාට සහ ඔබ වහන්සේගේ ගුරු දේවෝත්තමයන්න් වහන්සේලාටත් මෙම මහානීය ධර්ම දානමය කුසලය
අනුමෝදන් කරමි අනුමෝදම් වේවා තවද මෙම ධර්ම මණ්ඩපයේ දේශනාවන් පටිගත කර අන්තර්ජාලයට නිකුත් කරය බොහෝ දෙනෙකුට ශ්‍රවණය කිරීමට සලස්වන අපගේ කල්යාණ මිත්‍ර නාමල් ප්‍රේමරත්න මහතාටත් එම පවුලේ සියලු දෙනාටමත් මෙම ධර්ම දානමය මහා කුසලයේ නිවන් මාර්ගය පූර්ණ කර ගැනීමට හේතු වේවායි මෙත් සිතින් ප්‍රාර්ථනා කරමු. පින් තවද මෙම ධර්ම මණ්ඩපයේ ධර්මාවන්ට සම්බන්ධ වූ පින්වත් සියලු දෙනා ඇතුළු ලෝවාසී සියලු සත්වයින්ටම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ වේවායි මෙත් සිතින් ප්‍රාර්ථනා කරමු. තෙරුවන් සරණයි සියලු දෙනාටම. තෙරුවන් සරණයි. දීර්ඝායු වේවා ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි.